පෙර විමන් තැනැවෙන දෙව්ලොවේ ඔබේ නාමින් දුලබ තෙද බල මහරු පින්කම කටින චීවර පින්කමයි කුසේ සක්විතිව ලබා හැම විමන් තැනැවින් දුලබ තෙද බල නිස් දෙගතියේ ලෝසුවය සෞඛෙලමා
Please be seated. Please. Please be. Please be seated. Samadenama asun ganda. එළියේ සිටින සමදනාම පුළුවන් කැමති විදියට ඇවිල්ලා ඇතුලෙන් අසුන් ගන්න කියලා කරුණාවෙන් ඉල්ලා සිටිනවා. ඔය පොඩි දරුවන් ඉස්සරහා පෙළියේ වාඩි කරන්න බිමින් වාඩි කරලා වැඩිහිටියන්ට සකස් කරලා තියෙන ආසනවල කැමති විදියට ඉඩ සකසා ගන්න කියලා. ඔය ප්‍රධාන දොරටුව අවහිර කරන්නේ නැතුව ඇතුළට එන්න කියලා කරුණාවෙන් ඉල්ලලා සිටිනවා. අනිත් කට්ටියට ඇතුළට එන්න බෑ ප්‍රධාන දොරටුව අවහිර වුණොත්. Please do not block the main entrance. Please leave that space others to come inside. Thank you. Yuroke Daham Niketanaya Katina පුණ්‍යෝත්සවය ආරම්භ කිරීමට මුලසුව ඔබ අතිපූජ්‍ය කෝට්ටේ සන්තීන්ද්‍රිය ස්වාමින් වහන්සේගෙන් අවසර පතමි. 30 වසරක් සපිරෙන මේ පුණ්‍ය භූමියට වැඩම කළ වදාළ ශ්‍රී ලංකාවේ ධම්මගවේෂී බෞද්ධ ආශ්‍රමයේ විහාරාධිපති පූජ්‍ය කෝට්ටේ පන්නින්ද්‍රිය ස්වාමින් වහන්සේගෙන්ද දැන්ඩිනොන් භාවනා මධ්‍යස්ථානාධිපති පූජ්‍ය අකරවිට සංඝානන්ද ස්වාමින් වහන්සේ ඇතුළු එම විහාරස්ථානයෙන් වැඩම කළ වදාළ අනෙකුත් ස්වාමින් වහන්සේලාද බෙරික් ශාක්‍ය මුනි සම්බුද්ධ විහාරයේ අතිපූජ්‍ය දිගාමඩුල්ලේ විමලානන්ද ස්වාමින් වහන්සේ ඇතුළු එම විහාරස්ථානයෙන් වැඩම කළ අනෙකුත් ස්වාමින් වහන්සේලාද කීස්පරෝ ධම්මසරණ විහාරාධිපති පූජ්‍ය මාලිගාතන්නේ උපශාන්ත ස්වාමින් වහන්සේ ඇතුළු එම ස්ථානයෙන් වැඩම කළ අනිකුත් ස්වාමීන් වහන්සේලාද රොක් බැංක් පාරමිතා විහාරස්ථානයේ විහාරාධිපති පූජ්‍ය රංගල පියනන්ද ස්වාමින් වහන්සේද ඇතුළු එම ස්ථානයෙන් වැඩම කළ අනිකුත් ස්වාමීන් වහන්සේලාද දම්සුව ආරණ්‍ය සේනාසනයේ විහාරාධිපති පූජ්‍ය ඉහළ ගොකරැල්ලේ පාසාදික ස්වාමින් වහන්සේ ඇතුළු එම විහාරස්ථානයෙන් වැඩම කළ අනිකුත් ස්වාමින් වහන්සේලාද ෆෝක්න වියට්නාම් විහාරස්ථානයේ වැඩම කළ අදාළ අනිකුත් ස්වාමින් වහන්සේලාද දහම් නිකේතනීය විහාරස්ථානයේ වෙනුවෙන් මා ඉතා බැතියෙන් පිළිගනිමි. ඒ වගේම අපගේ ආරාධනය පිළිගෙන පැමිණි වික්ටෝරියානු රජයේ විපක්ෂ නායක ජෝන් පොසිටෝ මහතාද මරියා වෙම්වකියු මන්ත්‍රීතුමියද ලොරන් කැනර්ජි මන්ත්‍රීතුමියද වික්ටෝරියන් මල්ටිකල්චරල් කමිෂනර් විව් නුවෑන් මහත්මියද සයිමන් කෝනි මහතා ඇතුළු පැමිණ සිටින ඔබ සැම ඉතා කරුණාවෙන් පිළිගනිමි. We are now going to observe precepts guided by Venerable Vilayagoda Dr. Aryadeva Nayakathero. පින්නතුනි කවුරුත් නැගිටලා පන්සිල් ගැනීමට සූදානම් වන්න. නමස්කාරය කියමු. නමෝ තස්ස අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස අරහතු සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි. සරණං ගච්ඡාමි
ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි පාණාතිපාතා වීරමණී සික්ඛාපදං සමාදියාමි อดินนาดานาเบรมณีสิกขาปดังสมาธิยามิกาเมสุมิจฉาจาราเวรมณีสิกขาปดังสมาธิยามิมุสาวาดาเวรมณีสิกขาปดังสมาธิยามิสุรามีเรมัจจปมาดัฏฐานาเวรมณีสิกขาปดังสมาธิยามิทิสรณีนสัดดิงปัญจสีลังธัมมังสาธุกังสุรักขิตังกัตวาอัปปมาดีนสัมปาดิเต Please be seated. The next part will be the offering of first portion of the dana to the Buddha, guided by Rock Bank Temple, Paramita Temple, Venerable Rangala Piyananda Thero. Avasarයි. හොඳයි කවුරුත් එක්ක සාදුනාදයක් පවත්වන්න. මුලාසනේ වැඩ සිටින ගෞරවනීය නායක හාමුදුරන් වහන්සේලා ප්‍රධාන පූජනීය මහා සංඝරත්නයන් අවසරයි සදහැබර පින්තුනි පින්වතියනි අද මේ සෝදානම් කරගත්ත දානමය පින්කමේ මුල් භාගය තිලෝගුරු ශාන්තිනායක අමාමෑණී බුදු පියාණන් වහන්සේ උදෙසා සම්බුද්ධ පූජාවන් වශයෙන් පූජා කරලන්නටයි කවුරුත් බලාපොරොත්තු වන්නේ. එනිසා අපි කවුරුත් එක්ක එකට ගාථාවන් කියමින් පළමු කොටම සම්බුද්ධ පූජාවන් සිද්ධ කරමු. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා ඉතිපිසෝ භගවාරයන් සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ සාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති සාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිත් අකාලිකෝ එහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝ සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ
උජුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ ඥායපටි ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතු ශාවක සංඝෝ යදිදං චත්තාරි අට්ඨපුරිස පුග්ගලායේස භගවතු ශාවක සංඝෝ ආවුනේයෝ පාවුනේයෝ දක් අංජලි කරණීයෝ අනුත්තරම් පුඤ්ඤක්ඛිතං සාති වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේ සුපතිට්ඨිතං සාරීරික බෝධින් බුද්ධ රූපං සකලං සදා ඝන සාරප්පදිත්තේන දීපේන තම දංසිනාති ලෝක සම්බුද්ධං පූජයාමි තමෝනුදං සුගන්ධිකාය වදනං අනන්ත ගුණ සුගන්ධිනං ගන්ධේන පූජයාමි තථාගතං වන්න ගන්ධ ගුණෝපේතං කුසුම සන්තතින් පූජයාමි මුනිං දස්ස සිරි සරෝරුවේ පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ලබාමි පුප්පං මිලායාති යතායි ධම්මේ කායෝ තථායාති විනාශ සුගන්ධං සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීය මේතං භග පතිගන්නාතු මුත්තමං අධිවාසේතු නොබන්තේ භෝජනං පරි අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තමං අධිවාසේතු නෝ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පතිගන් මුත්තමං කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අජ්ජයං භූරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත් පමාදේන මයා කතං අජ්ජයං කමමේ ධම්ම සම්දිට්ඨික අකා කායේන වාචා චිත්තේන පමාදේන මයා අජ්ජයං කමමේ සංඝ සුපටිපන්න අනුත්තර ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ සතං සමාගමෝ තු යාව නිබ්බාන පත්තියා. Now I kindly invite Scott McLean to make the welcome speech in English. Thank you. Everyone, with permission from Luku Honduro, the Mahasangha, the Committee of the North Victorian Buddhist Association and its long-standing members, the Katina Group, and our distinguished guests with particular mention of our parliamentarians who've graciously joined us here today. We pay our respects to the traditional owners of the lands on which we are meeting on today, to the elders, past, present, and emerging. Ladies, gentlemen, children, and to our guests on the live stream from Sri Lanka and all around the world, welcome
to our 30th Katina ceremony of our temple. The first Katina ceremony, as you've heard earlier, took place in 1994. This was at the Gladstone Park Community Hall with a total of 6 monks. I think we've increased a few since then. And about approximately 85 people. This was a time when there were no smartphones, no iPads, no messenger apps or social media. It was a different time. However, one thing that stayed consistent was Buddhism. Establishing this temple was not just a dream, it was a courageous endeavour, and as such we should pay tribute to the founding members for starting this Buddhism temple in this region. Today we recognise this vision, the courage and dedication of both the Wijanayaka and Hemachandra families that took a bold step in mortgaging their homes to bring this vision to life. We thank you. They recognised challenges faced by Sri Lankans integrating into Australia and understood that a Buddhist temple could serve as a sanctuary and a place to practice your values in an environment that felt safe and familiar. This would help them assimilate into the local community. It also included finding the right patron monks, Luku Honduru and the late Venerable Premasiri Thero, to lead and support the teachings of Buddhism. The benefit of securing the right people to lead has been crucial and critical in achieving the successful growth in not only participating members but also visitors to the temple and increased migration to Melbourne and the surrounding suburbs. As we reflect on these past 3 decades, let us honour the countless individuals who have contributed to the vibrant committee we enjoy today, and most of you are here today. Thank you. For reference, the Katina ceremony, also known as the Rains Retreat, originated from India, where the practice of offering robes to monks was established over 2,565 years ago. It later spread to various Buddhist countries such as Thailand, Vietnam, Sri Lanka, Myanmar, Tibet, and Laos, just to name a few. You can learn more about the Katina ceremony from Luku Honduru, who is speaking next. Buddhism is a way of life. It's a philosophy. It's a set of guidelines where, if followed, shows the way a community can live together, support each other, and all achieve together. In a world of much noise and distraction, practicing Buddhism brings you back to the basics of compassion, mindfulness, and focus, all attributes that support a cohesive, vibrant, and successful community. It is a privilege to be born a human, and as such, we must make the most of it. It starts by supporting each other, leading by example, and teaching the children of today how to be greater humans for the future. Buddhism doesn't discriminate. Buddhism doesn't care where you are from, what gender you are, or what your preferences are. As long as you are a good human that gives more than you take, cares for others, and demonstrates kindness and compassion, then the world is already a better place to live. Let us start here today and from today onwards. Thank you, and Bahome Stuti and Buddha Saranai. I'd now like to invite Luku Honduru to say a few words. My homage to the Sakyamuni Buddha, Most Venerable Mahasangha, distinguished guest, past devotees. As the founder and the chief incumbent of Daham Niketanaya, it is with great pleasure and pride that I address this honorable gathering with heartfelt gratitude. In this glorious spring morning, I warmly welcome you to our sacred temple. Today, in this blissful moment, as we celebrate our sacred ritual Kadna Pinkama,
the annual rainy retreat, along with the commemoration of proudly reaching the milestone of 30th year of our existence. Your honorable presence is a sincere delight to all of us. We believe to most of our honorable guests, watching a Katina ceremony in which we showcase our cultural heritage will be a first-hand new experience. My sincere thanks to all of you for adding glamour and color to this memorable occasion. Katina literally means firm or solid because the offering of Katina robe helps to earn solid good karma. The Katina ceremony is over 2,565 years old. It is a monastic tradition preserved and observed by Buddhists all over the world because it is an extraordinary opportunity to acquire merits once a year. Katina refers to the offering of the special robe which we call Katina Chivara, which is prepared and presented to monks over here who completed the 3 months period of retreat called Vas in Sinhala and Vassan in Pali, meaning the period of rainy season. At the end of 3 months period of time after the rainy retreat, the Katina ceremony is held. Robes can be offered to monks within a month. The offering of a Katina robe is of utmost significance to a Buddhist who knows the meaning of it. The Katina robe is significant because during the 3 months Vas period, Buddhist monks are required to remain fully dedicated to purify themselves through the rigorous practice of meditation and moral conduct. A robe offered to such a monk, potent with spirituality and dedication to religious living at that time, helped one to earn solid merit or good karma. Dear devotees, as I mentioned you earlier today, we are commemorating our 30th milestone of our temple. As the patron, firstly I am pleased to acknowledge that I have accomplished my mission in the name of the sacred Buddhism. What I have completed has allowed me to leave behind something worthy also for the well-being and happiness for you all. I sincerely convey my grateful thanks to the management committee members, non-members, volunteers and friends for your generous support, hard work, time and monetary donation in long run. Without your generous support, our temple would not be what it is today, and we would not have achieved what we have if we did not all work together harmoniously towards the ultimate goal. Our past years, from time to time, you all have been involved in religious activities, festivals, functions, and fundraising events of our temple. I am grateful for your active involvement and participation in these events. Life in Australia is demanding and can throw various challenges towards you, but I appreciate that amongst all, you have made the temple a part of your lives. All the contributions do not go unnoticed. It has assisted us to move forward in our joint effort for the successful completion of our temple, a unique shrine room for worship for you, your parents, children, and future generation. In this journey, there have been some others who have given me encouragement. I bless them all because this land of merit might not exist the same today without the insults, injustice, and unfair criticism I received from them. Treating all that as an inspiration, I have understood human beings and I have gained more courage, so thank them all. Today, you have fully accomplished perfect temple, which you could proudly call your own, handing over this elegant Buddhist shrine for you all to worship as you wish, to meditate, to listen sermons, to heal the hurting minds, to bring wisdom to young ones, and see numerous unique items of Buddhist culture. It's the greatest pleasure
I have earned in my life. I greatly recall your fair share in my happiness that belongs to Mr. Earl Vichinayaka and Mrs. Mala Vijayanayaka, who invited me and Most Venerable Gampaha Pemasri Mahathero in 1994 to observe our rain retreat in Melbourne, and merits to you all. Stepping down the memory lane, I remember the early 90s, which is the early stage of my migration, in which the awareness of Buddhism in Australia was at a minimal stage. I remember those days. When I was walking alone busy Melbourne streets, I had many inquisitive eyes and curious glances that followed my yellow robe where I stepped. Some misinterpreted me for a Hindu priest, and they shouted at me, Hare Krishna, Hare Rama. But those days are long gone. Today, the urge to learn Buddhism is mind-blowing and spontaneous, offering direct answers to the countless perils in the modern society, providing relief for the intense pains of mind. Sacred Buddhist philosophy is well respected and greatly admired for the mindfulness, accuracy, and transparency. Based on the core of innocence and non-violence, we can be proud of clean history record that not a single drop of blood has ever been shed in the name of Buddhism. Whereas other religions, battles have submerged the world in rivers of blood, thus in past, present, and future. Buddhism has always been the greatest inspiration for the must-need world peace. As the community of Mahasangha, I believe it is our noble duty to spread out these guidelines, our rich Buddhist values and sacred Buddhist philosophy to the outer world. Dear members, my heartfelt well wishes and blessings for the past and present energetic committee members of the North Victorian Buddhist Association, caring members who offer arms and look after our well-being, all members, non-members, and all the Venerable Sangha who resided and served our temple over the past 30 years, Venerable Mahasanghas from temples around Australia, especially in Melbourne, Venerable Chief Monk of Quan Duc Vietnamese Lynch Temple, Faulkner, who gave us accommodation for nearly 6 months when we are hopeless. And thank you, Master, for being here today with us. And also, Venerable Phuc Tang, the Chief Monk of Quan Min Temple of Baybrook, who raised his generous hands when we were in need. Sunday school teachers of past and present, who volunteered to guide our younger generation, all those who laboriously work hard for the welfare of all functions and food stall, the exceptional members who look after the traffic control of the temple car park at all occasions, in freezing cold, scorching heat or pounding rain, while missing the ongoing events with no complaints, all those who spare their time, labor and money to create the elaborate Vesak pandal and lanterns, those who aid and assist in planning the construction works, especially Mr. Atagada and Mr. Asok Rajapaksa, everybody that offers a helpful hand for success, and those who encourage us by criticizing our fairly done hard work. For the inspiration and encouragement I was empowered with all my life, my brother, Venerable Kote Panjindriya Thero, who came all the way from Sri Lanka to be with us today. Serving this land with unshaken dedication through thick and thin, while being the leading lady to gather all other together as a peaceful, united team. From the head start of the journey of 30 years, holding high responsible as the secretary of the association, Mrs. Mala Vijayanayaka, and the rest of the team,
May they be blessed with the happiness and well-being and ultimately be invoked with the sacred bliss of Nibbana. Since establishing the Daham Niketanaya in Melbourne, may all the power of merits I have acquired throughout 30 years that followed be granted to my beloved parents who passed away, who raised me and generously offer me into the sacred Lord Buddha's pathway to ordain, and to the most venerable my teachers who opened the sacred doors of my monkhood for me along with exceptional patronage, coaching and guidance to be a worthy son of Lord Buddha. May the bliss of Nibbana be with them all. It is with contented inner peace that I roam through the past memory chain to narrate the epic story of Daham Niketanaya. Our forward march was neither smooth, fast, nor easy. There were barriers to overcome and challenges to prevail over. Still, with the focused, peaceful mind, today I can turn back over the bygone years with a clear conscience of a well-accomplished mission. As life goes on and time passes by, faithful following my footsteps, some other narrator will pick up from where I live and resume that to tell the story. Thus, the journey will continue in the right path as always to serve mankind. Daham Niketanaya is your temple. It will always be here for you, guiding you in the sacred Lord Buddha's pathway to the supreme bliss of Nibbana throughout the long journey of samsara. May the noble teaching of the Lord Buddha exist long. Thank you very much. Thank you, Luko Hondo. Before we bring on our next speaker, I'd like to just quickly mention Simon Kearney, the President, UN World Vasak Day. Just a brief mention. Now I'd like to call upon Ms. Maria Vama Kinu, is it correct? I hope on member for Corwell Labor. Member. Right, you've got the letter. Yeah. Thank you, Scott. Venerable monks, my parliamentary colleagues, Lauren Cathage, a member for Yangon, representing Ross Spence here today, the Leader of the Opposition, John Pasuto. Welcome to our neighbourhoods, John. Evan Mulholland, the Upper House member for the Northern Province. Viv Nguyen, the Commissioner, Multicultural Commissioner. Firstly, I'd like to acknowledge the Wurundjeri people as the custodians of the land that we are on today, and I'd like to pay respects to their elders past and present. I'd like to just say a few words. I've always known Venerable Koti as Venerable Koti, and I have known him for as long as I have been the member for Cornwall, and that's some 24 years. And I just wanted to reflect a little bit on the history, the memory lane that you took us down, your 30 years and my 24 years, where I have seen this incredible community begin from a very tiny place, as you said quite rightly, Gladstone Park, to the decision to buy land in a remote outer parts of metropolitan Melbourne, would have been called the sticks in those days, to see it grow to where it is today, to know and experience at first hand all of the efforts and the blood, sweat and tears that went into making this place, this wonderful temple, what it is today, by people who were totally committed to ensuring that the spiritual needs and the cultural needs of the Sri Lankan community would be met in a place where everyone could be proud of. And I have walked with you in all those stages, and I'm particularly pleased to be here today with the opening of ultimately, maybe not the final stage, but certainly a centrepiece for learning, because I know the learning for young people, in addition to learning about faith and language, is a very important part of how we maintain each migrant community that comes to this country
maintains its cultural and linguistic inheritance and has the opportunity to practice those cultural and linguistic as well as faith. Faith is very important to our local communities, and this is a community that has many faiths. And I want to pay tribute to Venerable Koti because post-September 11, this community, or parts of this community, came under incredible pressure. And to the great credit of many of our spiritual leaders, the Hume Interfaith Network that was founded in order to assist and resist the pressures and the divisions that were being visited upon us by events that were beyond our control, but nevertheless had immediate impact on many people in this community. Venerable Koti had a leading role in that interfaith relationship. And I can say to you that that network, that interfaith network, was key to ensuring the social cohesion and was maintained here, and that all those who felt under siege and aggrieved were felt again and embraced and allowed to become or to remain welcome members of our community. So I want to thank you for that. I want to thank you also because you have all, and Marla, of course, Marla and Venerable Koti have been the two people that I have always been in contact with when it comes to needing some funding. Always, we're politicians, we're always going to be approached, and so it should be. So it should be the case. But every new step and every vision that the community has had has been shared with the local politicians and everybody else. But ultimately, it has been this community, its generosity through its volunteerism and its own fundraising, that we can attribute the success of this wonderful temple. I know it will continue to grow. I know the community around it will continue to grow. There's no question about that. So I'd like to wish you on this very auspicious day, 30th year anniversary, the Katina ceremony today, I'd like to wish you all the very best, my absolute goodwill to you all. Thank you for that blessing. And to all our vulnerable monks who represent the many Buddhist temples in this wonderful state of Victoria in multicultural Australia, I want to thank you for the work that you do in tendering to the needs of your communities. Thank you. Thank you so much for that. Now I'd like to call upon, on behalf of Jacinta Allen, the Premier Victoria, to welcome Lauren Cathergy, the MP for Yanyi Labor member. Ayubawan. Thank you, Venerable Kote Santindriya Tero, for your kind welcome here and to the whole community. I want to acknowledge and thank all the venerable members here for what they have given our community over the last 3 months. Through their meditation, through their study, through their seclusion and teaching Dharma to both each other and to lay people, through your strict observance of the Buddhist precepts, you have strengthened our community. You have developed and deepened the community with the spiritual teachings of Buddha, and so I thank you most sincerely. This time of Katina, this renewal, is very special, and from my garden today I have brought some wattle flowers because the flowers start to bloom approximately 12 weeks ago at the time the retreat starts. And now we come to the end of that time of looking inwards, of growing and developing and strengthening, and we come out as a blossom. And that blossom is a gift and brings beauty to the whole community. And so I wanted to share the wattle from my garden as a symbol of the beauty that you share and that you bring to the northern suburbs here. I thank you for your generosity. And really, it is this generosity that is marking how we are viewing this time. What a gift that you give us. What a special gift in the north you bring. Community engagement, mindfulness,
and cooperation. They are the themes I have heard spoken this morning from the Venerable, and we can see the impact of that in our community. And so I thank you again, most sincerely, for bringing strength, beauty, and connection to us here in the North. Thank you. Lovely, very well said. Now I'd like to welcome to the lectern our Victorian Opposition Leader, the Liberal Opposition Leader, the Honourable John Prosciutto. Welcome. I'm very flattered, but yeah. Thank you so much, Scott. Venerable monks, the Honourable Lukla, to all of you, ladies and gentlemen, it's my parliamentary colleagues, Maria Van Vameku, Lauren Cathage, ladies and gentlemen, boys and girls, as leader of the Liberal Party in Victoria, I'm very honoured and privileged to be able to join you in the celebration of Katina today. I'm here with my Liberal Party colleagues, local Upper House member Evan Mulholland and Usman Ghani. It is a great honour. And it is particularly special because I bet 30 years ago, when the founding members of this temple envisioned what they would see unfold, it might be said that they couldn't have imagined such a spectacular throng of people, not just in this hallowed temple, but watching online from as far away as Sri Lanka. But you know what? I think they did see that. That was their vision. That was their mission. It was their purpose. Venerable monks, we look to you for guidance, for wisdom, for the teachings that you are so immersed in. And I say that not just as a citizen, but as a political leader in this state. The period of the Vasa, where the monks retreat for 3 months, is a period of transcendence. It is to search for higher truths, uncover deeper meanings on our behalf, not just for your immediate congregation, but for all peoples, wherever they may live, through time. The period of Katina and the festival of Katina, where we give thanks, is about humility and forbearance, even vulnerability. It reflects the fact that, venerable monks, we depend on you and we give thanks to you. I'm not sure this, I'm going to stop the alarm on this iPad. But we give thanks to you. It is so important. One of Buddha's teachings that always appeals to me is, we are what we think. Sounds very simple, but particularly for those of us who occupy public office on behalf of the people, it is very true and very powerful. You cannot hide who you are. And what we feel deeply in our soul cannot be hidden by our words and by our deeds and by our expressions. In other words, what Buddha teaches us is that we must be faithful to that and bear true allegiance to the teachings that come from our venerable monks and other leaders who give us spiritual guidance and counsel. The final point I wanted you all to understand is, in my role, you might appreciate, I travel the state regularly. And I want you to know how important this temple is, how vital the work that you undertake is to our community. The human condition may always be thus. We may always have to contend with conflict, poverty, loneliness. These are maybe ongoing features of the human condition. But our salvation, our hope, our aspiration is that through the teachings of Buddha, which we rely on you, venerable monks, to impart to us, will always light the way through that.
And that message, my sisters and brothers, is as powerful today as it was over 2,500 years ago. And may it long last. Happy Katina, and thank you for the honour of being able to join you today. Thank you, John. Very well spoken. Thanks so much. Now I'd like to call upon Miss Vivian Ewan, our chairperson of the Victorian Multicultural Commission. Good afternoon. Let me begin by acknowledging the traditional owners of the land on which we are gathering here and pay my respects to the elders past and present, honourable and venerable monks, the executive members of the association, community leaders, parliamentary members of parliament, to each and every one of you. Thank you very much for having me on behalf of the Victorian Multicultural Commission. I'd like to make a couple of observations. First, for us to have a cohesive, socially cohesive, harmonious, culturally diverse, religiously diverse society here in Australia and in Victoria, it is very important that we continue to work together and to offer a place for us to come together to feel that we belong here. I listened to your story, Venerable, and I myself came to Australia when I was 12 in the 80s. And for the founders of this organization to mortgage your house in 1994, when Australia was just about to come through what was the biggest economic recession in the late 80s and the early 90s, you've obviously had a strong vision for that sense of identity, that sense of belonging, that sense of vision for the Sri Lankan and the Buddhist communities some years and years and years forward. For that, I thank you, because that's what makes Victoria strong. Members from all over the world that come to Australia, that call Australia home, and that put forward our contribution in the toughest of times, because you have the vision for a socially cohesive society for members of the Sri Lankan communities and also for people who practice the Buddhist faiths. Thank you very much for that, because that is important to the Victorian Multicultural Commission, and you are doing a fair bit of heavy lifting. The second point I'd like to make is that in this society, and especially now, as you say, Scott, there is a lot of noise. And the Buddhist teaching gives us that clarity for us to know what is important to us, to open the education and teaching center for young people to be able to learn about the faith, but also to seek that clarity, that sense of worldness, that sense of togetherness, belonging, and humanity is really important. And again, I extend my deepest appreciation for the vision and the leadership and the continued support of all members of this community to make sure that this place will continue to be a place for all. Thank you very much on behalf of the Victorian Multicultural Commission and on your 30th anniversary of the association. Thank you. With ending that final speech, now we move on to the main Katina ceremony. I kindly invite our Loko Hamdru to continue from the here onwards. පූජනීය මහා සංඝරත්නයන් අවසරයි පින්වතුනි මෙවර කටින මහා පින්කමේ දායකත්ව භාරගෙන තිබෙනවා පවුල් 11ක් මාලා විජේනායක මහත්මිය සහ දුනියන් අජිත් විජේසූරිය මහත්මයා සහ පවුලේ ඇතු සිසිර පතිරත්න මහත්මයා සහ පවුලේ ඇතු මංගලිකා රත්නායක මහත්මිය සහ පවුලේ අය ධම්මික සහ දුලාමණී දෙපළ රුෂාන් කරුණාරත්න මහත්මයා සහ ලක්ෂිකා කරුණාරත්න මහත්මිය සමුද්‍ර දිල්ෂාන් සහ අප්සරා රාජපක්ෂ දෙපළ ඇතුළු දරුවන් ඉෂාරා ෆර්නෑන්ඩෝ මහත්මිය සහ මහත්මයා ගායත්‍රී රණසිංහ මහත්මිය රෝහන් රත්නායක මහත්මයා ඇතුළු පවුලේ ඇතු මංජු කලන්සූරිය සහ පවුලේ අය මේ අය තමයි මෙවර
30 වෙනි වාර්ෂික අවස්ථාවේදී කටන මහා පින්කමේ දායකත්ව භාරගෙන කටයුතු කළ තිබෙන්නේ. එයත්න් මම හිතනවා සතුටු වෙන්න අද දවසේ මේ සිද්ධ කරගන්න ආගමික කටයුතු පිළිබඳව අවබෝධයෙන් කටයුතු කරන පිරිසක්. ඒ නිසා නැවත නැවත පිළිබඳව සිහිපත් කරන්නට මා බලාපොරොත්තුවක් නැහැ. මේ වෙලාවේදී තිබෙන්නේ කටින චීවරය සංඝ සතු කළ පූජා කිරීමත්, දානීය සහ පරිස්කාර කප්පක සහිතව සංඝ සතු කළ පූජා කිරීමත්, ඉන්පස්සේ අපි අනුශාසනා පැවැත්වීම සහ පින්දීම සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙනවා. මම ආරාධනා කරනවා මේ කටින චීවරය සංඝ සතු පූජා කිරීම සඳහා බෙරික් ශාක්‍ය මුනි සම්බුද්ධ විහාරාධිපති පූජ්‍යපාද පඬිත දිගමඩුල්ලේ විමලානන්ද මහානායක ස්වාමීන් වහන්සේට පූජනීය මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වතුනි, දැන් මේ අවස්ථාව මේ මහානීය පින්කමෙහි උච්චම අවස්ථාව අද දවසේ මේ කර්ණ පින්කමේදී පිරිවර සහිතව පෙරහැරෙන් බඩම්මෝගන ආපු කටිනේ සඳහා පූජා කිරීම සඳහා සූදානම් කරගත්තා වූ මේ චීවරයේ කටින චීවරයක් හැටියට පූජා කරන්නට මහා සංඝරත්නයට. ඒ නිසා මේ මහා දුර්ලභ පුණ්‍ය ක්‍රියාවයි මේ සිද්ධ කරන්නේ. වසරකට එක වාරයක් පමණ සිද්ධ කරගෙන ලැබෙන එක විහාරස්ථානයක එකවරක් පමණ සිද්ධ කරගෙන ලැබෙන මේ මහානීය පුණ්‍ය ක්‍රියාවයි මේ සිද්ධ කරන්නේ. ඒ නිසා බොහෝ ආනිසංස ලැබෙනා වූ මහඟ පුණ්‍ය ක්‍රියාවකටයි මේ හැමදෙනාම සදී පැහැදී සිටින්නේ. ඉතින් හොඳයි, දැන් මේ සකස් කරගත්තා වූ චීවරය කටින නාමයෙන් මහා සංඝරත්නයට පූජා කරන්නටයි අවස්ථාව. ඉතින් හොඳයි, කවුරුත් මේ ආකාරයට කියමින් මේ චීවරය මහා සංඝරත්නයට පූජා කරන්න. මයං භන්තේ සපරිවාරං ඉමං කඨින චීවරං භික්ඛු සංඝස්ස දේම සාදුනෝ භන්තේ සංඝෝ ඉමං කඨින චීවරං පටිගන්හාතු පටිග්ගහෙත්වාච ඉමිනා චීවරේන කඨිනං අත්තරතු මයං භන්තේ සපරිවාරං ඉමං කඨින චීවරං භික්ඛු සංඝස්ස දේම සාදුනෝ භන්තේ සංඝෝ ඉමං කඨින චීවරං පටිගන්හාතු පටිග්ගහෙත්වාච ඉමිනා චීවරේන කඨිනං අත්තරතු මයං භන්තේ සපරිවාරං
ඉමං කඨින චීවරං භික්ඛු සංඝස්ස දේම සාධුනෝ භන්තේ සංඝෝ ඉමං කඨින චීවරං පටිගන්හාතු පටිග්ගහෙත්වාච ඉමිනා චීවරේන කඨිනං අත්ථරතු අනුකම්පං උපාදාය. ජය සාදු කියන්න චීවරේ නමලා මුලින් වැඩ සිටින නායක හාරන් වහන්සේට පිළිගන්නන්න. වාඩි වෙන්නකෝ. තව එක කටයුත්තක් තියෙනවා සිද්ධ කරන්න. කටින චීවරයේ සංඝසතු පූජා කළත් දානේ පරිස්කාර කප්පුක සහිත මේ සියලු දේ සාංගිකව පූජා කරනවා අපි නැවතත්. ඒ සඳහා මා ඊටාම ගෞරවයෙන් ආරාධනා කරනවා දැන්ඩිනොන් ධම්මදීප භාවනා මධ්‍යස්ථානාධිපති ශාස්ත්‍රපති පූජ්‍ය අකරවිට සංඝානන්ද මහානායක ස්වාමීන් වහන්සේට. Yuroke ධම්මනිකේතනාධිපති නායක ස්වාමින්දවර ප්‍රමුඛ සම්භාවනීය පූජනීය මහා සංඝරත්නයන් අවසරයි වාසනාවන්ත ගුණගරුක සදහැවත් පින්වත්නි 30 වසරක් තරම් දීර්ඝ කාලයක් මේ පින්කම් සිද්ධ කරන මෙහෙම දිනාටම නායක ස්වාමින්ද්‍රයන් වහන්සේගේ අවවාද අනුශාසනා තුලින් හොඳ හැටියට මෙසිදු කරන කටයුතු පිළිබඳ උරුදු කියෙන් ඇති වී තිබෙනවා. අපට කාලය සීමා වී තිබෙන නිසා මොනියම් හෝ කාරණයක් අපි මේ අවස්ථාවේ සඳහන් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. කටින චීවරය සංඝ සතු කොට පූජා කරනකොට සියලුම අනික් අවශේෂ පූජාවන් එහා සමග පූජා වෙනවයි කියන එකත් ඔබ හොඳ හැටියට දැනගෙන තියෙනවා. ඒක නිසා තවදුරටත් හිතේ සතුට ඇති කර ගැනීම සඳහා ඒ දාණය වාක්‍යයක් ප්‍රකාශ කරලා පවරා පූජා කිරීමටයි අවශ්‍යව පවතින්නේ. ඒ නිසා කවුරුත් මේ ආකාරයට කියලා දාණය සංඝ සතු කොට පූජා කරන්න. සකප්ප රුක්ඛං සාට්ඨ පරික්ඛාරං ඉමං භික්ඛං භික්ඛු සංඝස්ස දේම සකප්ප රුක්ඛං සාට්ඨ පරික්ඛාරං ඉමං භික්ඛං භික්ඛු සංඝස්ස දේම සකප්ප රුක්ඛං සාට්ඨ පරික්ඛාරං ඉමං භික්ඛං භික්ඛු සංඝස්ස දේම සාදු කියන්න. දැන් මහා සංඝරත්නය උදෙසා දානේ පූජා කරන්න තියෙන වෙලාව. කරුණාකරලා පිරිකර බාරගත් පින්නතුන් ඒ තැනට ගිහිල්ලා ඒ පිරිකර ලබාගෙන ස්වාමීන් වහන්සේලා දන් වළඳලා අවසන් වුණාට පස්සේ මේ
පූජා කිරීම සඳහා සූදානමින් සිටින්ද පොඩ්ඩක් ඉඩ දෙන්න. Now it's time to offer the dana to Noble Community Mahasangha. You also can follow with us, other people. කරුණාකරලා ඒ දානය කටයුතු කරන පින්නතුන්ට ඒ කටයුතු ටික සිද්ධ කරගන්න ඉඩ ඇරලා අනිත් ඇත්තෝ විවේක වින්දන පිරිකර පූජා කරන වෙලාවට කරුණාකරලා ශාලාවට පැමිණෙන්න. වසන්ත
ඔස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර දහම් නිකේතන විහාරස්ථානයේ ඉතිහාසය පිළිබඳව අපි කතා කරනකොට මගේ මතකයේ දිවෙනවා මීට අවුරුදු 30ක අතීතයකට. 1994 ජූලි මාසයේ. ඒ අවුරුද්දේ තමයි අපිට ආරාධනාවක් ලැබෙන්නේ මටත් මගේ සහෝදර ගම්පහ පේමසිරි නායක හඳුරන් වහන්සේටත් මේ මෙල්බන් නගරයට වැඩම කරලා වස් සමාදන් වෙන්න. ඒ ආරාධනාව අපට ලැබුණේ අර්ල් සහ මාලා විජේනායක දෙපළගෙන්. ඒ ආරාධනාව අනුව මමත් අපේ පේමසිරි නායක හඳුරන් වහන්සේත් මෙල්බන් නගරයට වැඩම කරනවා වස් සමාදන් වෙන්න. We got accommodation in Glenroy. At that time, there was no religious place for Buddhists in the northern part of Australia. So we rented a small unit in Glenroy, where we both stayed and retreat. So it is not only a religious place, but at that time, the majority of Sri Lankan people did not live in this area. Due to that, we had a very limited number of contributors then. අපි පුංචි ඒ යුනිට් එකේ පොඩි දානශාලාවේ ඉඩක් තිබුණා. පොඩි දහම් පාසලකුත් අපි පටන් ගත්තා. හැම ඉරිදාවම දහම් පාසල කෙරෙනවා. හැම ඉරිදාවම වැඩිහිටියැත්තු වෙනුවෙන් ධර්ම දේශනාවකුත් භාවනා පන්තියකුත් කෙරුණා. අතේ ඇඟිලි ගානට මං හිතන්නේ ළමයි 5 දෙනෙක් විතර තමයි අපේ දහම් පාසලට පැමුණුනේ. ඒ ඇත්තු දැන් මව්වරු දරුවොත් ඉන්න. ඉතින් අපි සන්තෝෂයි. වස් කාලේ අවසානයේ එයත්න්ට අවස්ථාව ලැබුණා කටින පින්කමට. අපිත් සන්තෝෂ වුණා. හේතුව කටින පින්කම ඉවරුණාට පස්සේ අපිට නැවත ලංකාවට යන්න අවස්ථාව ලැබෙන එක ගැන. කටින පින්කම අවසානයේ එදා ඒ පින්කමට පැමිණි සිටි අපේ සිංහල බෞද්ධ නංගිලා මල්ලිලා සියලුම සමාජිකයන් බැගෑපත්ත ඉල්ලා සිටියා අපිව අතරමං කරන්න එපා. ඔබ වහන්සේලා මේ ආපු ගමන දිගටම ගෙනියන්න මේ අපි උදව් කරන්නම් මාලනෝනට අපි මේ ප්‍රදේශයේ විහාරස්ථානයක් පවත්වාගෙන යාමට කටයුතු සංවිධානය කරමු කියලා. ඉතින් ඒ උන්වහන්සේලා දෙනම ඒ ආරාධනාව බාර අරගෙන අපි ප්‍රදේශවාසීන්ගේ උදව් උපකාර ඇතිව සංවිධානය කරා. උතුරු වික්ටෝරියාවේ බෞද්ධ සංගමය කියලා සංගමයක් ලියාපදිංචි කරලා ඒ අවශ්‍ය නිලධාරී මණ්ඩලයේ පත් කරගෙන කාමර 3ක නිවසක් මිලියට ගත්තා බැරි රෝඩ් එකේ. ඒ කාමර 3න් එක කාමරයක් අපි බුදු කුටිය හැටියට පරිවර්තනය කරගත්තා. ඒකෙත් 4-5 දෙනෙකුට වැඩි වන්දනමාන කරන්න ඉඩක් නැහැ. ටිකක් බෑක්යාඩ් එකේ පිටිපස්සේ ඉඩ තිබිච්ච නිසා අපි කල්පනා කෙරුවා එතන අපි පොඩි ධර්මශාලාවක් හදාගමුයි කියලා. ඒ වෙන විට ඒ කියන්නේ 95 වෙන විට අපේ පන්සලට පැමිණිච්ච පිරිසත් එක්කලා සංසන්දනය කරලා බලනකොට අපිට ප්‍රමාණවත්යයි කියලා හිතිච්ච ශාලාවක් තමයි අපි හදාගත්තේ. ඔබ දන්නවද කීයද කියලා? අඩි 20යි අඩි 40. පොඩි ෂෙඩ් එකක්. ඕක අපිට ප්‍රමාණවත් වුණා අපේ එදිනෙදා ආගමික කටයුතු කරගෙන යන්න, දහම් පාසල පවත්වාගෙන යන්න, ඊළඟට සීල භාවනා වැඩසටහන් කරගෙන යන්න. While conducting religious practices, we had to face many challenges. The main challenge was that there was no significant space for parking. වාහන නවත්තන්න ඉඩකඩක් තිබුණේ නැහැ. මොකද ඒක ඇවිල්ලා මේ රෙසිඩෙන්ෂල් ඒරියා කියලා අපි කියන්නේ. අල්ලපු ගෙදර තියෙනවා. ඉතින් අපේ ඇත්තෝ සමහර වෙලාවට ඒ ගෙවල් ඉදිරි පිටත් වාහන නවත්තනවා. එතකොට ඇත්තෝ ටිකක් උරණ වෙලා බොහොම ඇවිල්ලා බොහොම සැරින් අපිට කතා කරනවා. මේවා අපිට තිබිච්ච අභියෝග. ඒ අභියෝග වලට මුහුණ දීලා අපි අවුරුදු කීපයක් එතන ගත කළා. අපි අමතක කරන්නේ කොහොමත් ප්‍රශ්නේ විසඳුන්නේ නැහැ. ඒ නිසා අපි ඉඩමක් ගත්තා මේ එයාපෝට් එක කිට්ටුව. අරගෙන අපි ඒකේ ගෘහ නිර්මාණ හදන්නට යම්කිසි
ආයතනයකට බාර දුන්නාම ඒ සැලැස්ම ඒගොල්ලෝ බලලා කවුන්සිලයට දාමුවාම කවුන්සිලෙන් යෝජනාවක් එවලා තිබ්බා මෙතන බිල්ඩින් හදනවා නම් ගොඩනැගිලි හදනවා නම් මෙන්න මේ ප්‍රමිතියට අනුව හදන්න ඕනයි කියලා අපි තක්සේර කරපු වියදමට වඩා දෙගුණයක් වියදම් කරන්න වෙනවා. මොකද ඒක ඇවිල්ලා මේ ගුවන් පතේ සීමාව තුළ හැදෙන ඉඩමක් නිසා. ඉතින් අපි කල්පනා කරුවා ඒක අපිට දරන්න පුළුවන් මුදලක් නෙවෙයි. දැන් අපි අප්ෆීල් අපි හිටපු ගෙයත් අපි විකුණලා අපි ඒකේ ලැබිච්ච මුදලෙන් තමයි අර ඉඩම අරගෙන මේ ගේ හදන්න හැදුවේ. නමුත් දැන් අපිට කර කියා ගන්න දෙයක් නැහැ. මොකද දැන් අපිට ඒ ගත්තේ ඉඩමේ ගේ හදන්න බෑ. අපි දැන් අන්තර අභාවී වගේ. කොහාටද යන්නේ? ගේ කුලියට ගත්තේ අල්ලපු වැටේ හිටපු වෙනත් ජාතිකයෝ පිරිසක්. අපි ඒගොල්ලන්ගෙන් මාස 3ක් කාලයක් කිව්වා ඒගොල්ලෝ අපිට එක දවසක්වත් දෙන්න බෑ කිව්වා. ලොකු අභියෝගයක්. දැන් අපිට යන්න එන තැනක් නැහැ. The chief monk to the Vietnamese temple in Faulkner came to our aid by inviting us to conduct our Dhamma practices at the Vietnamese temple. It is also a transitional period in the second chapter of our Melbourne Daham Niketanaya temple. We started a Buddhist studies school, conducted sermons and religious activities. Also, we were able to observe Vas at that temple. It is during this time that our contributors look for a suitable place for us to establish. ඒ අනුව මේ ස්ථානයේ තෝරගත්තා 1997 මාර්තු 25 වෙනිදා අපි මේ යුරෝක් දහම් නිකේතනයේට පැමිණියා. එනකොට මේ ඉඩම සම්පූර්ණම ගොවිපලක්. අපි මේ තරම් උසට තනකොළ වැවිලා මේ පළාතම හැමතැනම පොඩි පොඩි ටකරම් මඩු සත්තු ජීවත් වෙච්ච. ඒ විතරක් නෙවෙයි අපිට ඉන්න තිබුණා ඒ ඉඩම ගන්නකොට පරණ ගෙයක්. පරණ උනාට අපිට පාවිච්චි කරන්න පුළුවන් ඒ ගේ. ඒකටම යාබද පුංචි යුනිට් එකක් තිබ්බා. අපි ඒ ගෙදර ඉඳගෙන අපි ඉස්සෙල්ලාම කළේ අපේ පහසුකම් ගැන හිතපු එක නෙවෙයි දායකයන්ට අවශ්‍ය කරන මූලික අවශ්‍යතාවන් ඉටු කරන්න. ඒ අනුව මේ ධර්මශාලාව අපි ඉදි කළා. ඊළඟට චෛත්‍ය රාජානන් වහන්සේ නමක් අපි ඉදි කළා. මේ සියලු කටයුතු කරන්නට අර දායක කාරකාදීන් තමන්ගේ A statue of Maitri Buddha in the middle of a pandal. The statue was built in 2008. While those activities were going on like that, in the year 2011, another unique incident happened in this temple. The Nayaka Thero, who lives in Mahayangana, and involved in this unique incident. At the time, initiative of a gentleman named Lal from Melbourne City, according to a kind request, made a Mahayangana Nayaka Thero. We received one of the relics found in the reliquary box found among the ruins during the renovation of Mahayangana Pagoda. So this is a very special occasion. It has been recorded in history that the omniscient relics are enshrined here. Then, a Buddha chamber will be built in the abode where we are currently living, and the relics will be enshrined there, and worship and offerings will be made. And we should remember that in May 2011, we built another special replica here. During that period, Sri Lankan Buddhists were brutally insulted. This was said on various occasions. On one such occasion, a man declared that Sri Lankans are barbarians. This affected us a lot.
බොහොම පරණ වේගෙන අබලන් වේගෙන යනවා. සමහර දවස්වලට ඔක ඇතුලේ මීයෝ. අපි මීයොත් එක්ක ඉඳලා තියෙනවා. හැබැයි අපි අපේ සුඛ විහරණය නෙමෙයි අපි කල්පනා කරුවේ දායකින්ගේ පැත්තේ නිසා තමයි මුලින්ම ධර්මශාලාව, චෛත්‍ය, බෝධිය, අංග සම්පූර්ණ විහාරස්ථානය බවට මේක පරිවර්තනය කළේ. පරිවර්තනය කරලා දෙවනුව දායකයෝ කල්පනා කරුවා නෑ හාමුදුරුවෝලටත් අපි ආවාසයක් හදලා දෙන්න ඕන. අපිට හාමුදුරුවෝ සේවය කරනවා. අපි හාමුදුරුවෝලන්ට හොඳින් ඉන්න, කරදරයක් නැතුව ඉන්න, සුවපහසු ඉන්න තනක් හදලා දෙන්න ඕනේ කියලා. ඒ අනුව අපි 2014 අපේ දෙමහල් සංඝාවාසය අපි විවෘත කරනවා. ඒ අවුරුදු ගානකට පස්සේ. ඒ කියන්නේ 99 අවසාන භාගයේ මේ ඉඩමට ආවිල්ලා මේ සියලු කටයුතු සිද්ධ කළ ඉවරුණාට පස්සේ තමයි අපේ සුඛ විහරණය සඳහා සංඝාවාස ගොඩනැගිල්ල අපි හැදුවේ. එතනදිත් අපිට ආර්ථික ප්‍රශ්න ආවා. ඒ ආර්ථික ප්‍රශ්න ආපු වෙලාවේදී එතනදිත් දායක කාර්යකාදීන් අපට උදව් කළා. ඒ වගේම අර වියට්නාම් බේබ්රුක් පන්සලේ ෆුක්ටන් නායක හාමුදුරුවෝ අපට ලොකු සහයෝගයක් ලබා දුන්නා ඒ කටයුතු ටික සිද්ධ කරන්න. දැන් මේ ස්ථානයේ අංග සම්පූර්ණ විහාරස්ථානයක් බවට පත් වෙලා තියෙනවා. අපිට ආඩම්බරයෙන් කියන්න පුළුවන් මේ ස්ථානයේට දවසකට සෑහෙන පිරිසක් අපේ සිංහල බෞද්ධයන් විතරක් නෙමෙයි ඉන්දියන් ජාතික බෞද්ධ ජනතාව, වියට්නාම් ජාතිකයන්, ටිබෙට් ජාතිකයන්, ඒ වගේ ඔක්කොම බෞද්ධ ජනතාව මේ ස්ථානයේ වැඳ පුදා ගන්න එනවා. ඒ වගේම අපේ දහම් පාසලක් තියෙනවා. ළමයි 200ක් විතර ඉන්න දහම් පාසලක් අපි පවත්වාගෙන යනවා. ළමයිට දහම් දැනුම දෙනවා. ඒ වගේම අපේ සංස්කෘතිය, සිංහල භාෂාව, ඒ සියල්ලම අපි මේ ස්ථානයෙන් දරුවන්ට ලබා දෙනවා. ඊට අමතරව සතියකට මාසයකට සැරයක් සීල භාවනා වැඩසටහන කරන අපේ දෙමෝපියන්ට, උපාසකාවන්ට, ඒ වගේම තුන්වෙනි සුමානේ භාවනා වැඩසටහන් කරනවා. ඉතින් ආඩම්බරෙන් කියන්න පුළුවන් මේ ස්ථානයේ ගාක් බෞද්ධ ජනතාව ප්‍රයෝජනයක් ලබා ගන්නවා. ඒකට මෙතනදී අපි මතක් කරන්න ඕනේ විශේෂයෙන් අපේ දරුවන්ගේ අධ්‍යාපනය පිළිබඳවත් අපි හිතුවා. මේ ධර්මශාලාවේ පරණ ආවාසිකේ පොඩි කෑල්ලක ඉස්සරහා තිබුණ ගරාජ් එක කොටු කරලා අපි ඒකෙත් පන්ති කාමර කළා. පන්ති කාමර 8ක් අපි පහසුකම් නැතුව අපි දරුවන්ට කරගෙන ආවා. නමුත් අපි කල්පනා කරුවා දරුවන්ටත් පහසුකම් ඇතුව අධ්‍යාපනය ලබන්නට ස්ථානයක් ගොඩනැගිල්ලක් හදන්න ඕනි කියලා. ඒ අනුව අපි දෙමහල් ගොඩනැගිල්ලක් දහම් පාසල වෙනුවෙන් ඉදි කරලා අපි ඒක 2019 අවුරුදු 25ක් සම්පූර්ණ වෙන තැනේදී අපි ඒක විවෘත කළා. After establishing this temple, we celebrated Vesak. Every year we build a spectacular Vesak Pandal. We turned Daham Niketanaya completely into a Vesak region. Programs such as light shows, Vesak lanterns and devotional songs are held at this time. A New Year's festival is also held here on the 1st of January. Other programs held at the temple include blessing activities, meditation programs, Dharma discussions, social services and hospital services. We also go to schools where we conduct programs to educate children about religion. We have formed relationships with many companies. People of other religions join us to discuss what problems we have and what we can do for society. ඉදිරි පරම්පරාව මේ විහාරස්ථානයේ දියුණු කරලා මීට වැඩිය මේක ඉදිරියට ලස්සනට කරගෙන යන්න ආශිර්වාද මං කරනවා. ඒක තමයි උන්වහන්සේ මේ ආරම්භ කාලේ ඉඳන්ම නොයෙකුත් ආකාරයෙන් අපට සහයෝගීතාවයේ ද්‍රව්‍ය සපයමින් ඇවිල්ලා මේ කටයුතු වලට උදව් උපකාර කරමින් අපිට නොයෙකුත් ආකාරයෙන් කටයුතු සිද්ධ කරනවා.
ඒ විතරක් නෙවෙයි අපේ විහාරස්ථානයේ වටා සිටින තරුණ පිරිස නංගිල මල්ලිලා අපේ පන්සලේ කොඳුනාරටි. ඒ ඇත්තෝ අපි කරන ආගමික, සමාජික සහ අධ්‍යාපනික සියලුම කටයුතු වලදී කිසිම පැකිලීමක් නැතුව ඕනම වෙලාවක ඒ ඇත්තෝ ඇවිල්ලා අපට සහයෝගීතාවයේ උදව්පකාර කරන්නට සැදී පැහැදී සිටිනට මම ආඩම්බර වෙනවා. අපේ දහම් නිකේතන විහාරස්ථානයේ වටා එබඳු තරුණ පිරිසක්, නංගිල මල්ලිල පිරිසක් ඒක රාශී වීම පිළිබඳව ඒ නිසා තමයි අපිට වාර්ෂික වෙසක් තොරණ, වෙසක් කූඩු, වෙසක් සැරසිලි, අවුරුදු උත්සව මේ දරුවන් වෙනුවෙන් කරන මේවා ඊළඟට ෆන්ඩ් රේසින් කටයුතු සිද්ධ කරගන්නට, සාර්ථක කරගන්නට අපට අවස්ථාව ලැබුණේ. ඒ වගේම ලින්ච් රෝඩ් එකේ ෆෝක්න පන්සලේ හාමුදුරුවෝ, බේබ්‍රූක් පන්සලේ නායක හාමුදුරුවෝ සිහිපත් කරන අතරතුරේදී උතුරු වික්ටෝරියානු බෞද්ධ සංගමේ වර්තමාන කාර්ය මණ්ඩලයේ සමාජිකාවන් සියලු දෙනා දහම් නිකේතනයයි පින්බිම දහම් නිකේතනයයි දහම් නිකේතනයයි පින්බිම දහම් නිකේතනයයි කරුණා ගුණ සිත්හි වඩනා සීල සමාධි පිළිවෙත් පුරනා මෙත් කරුණා ගුණ සිත්හි වඩනා සීල සමාධි පිළිවෙත් පුරනා දහම් සුවඳ බෙදනා දහම් පවස නිවනා අපරාජිත වූ මාවත පෙන්වන දහම් නිකේතනයයි පින්බිම දහම් නිකේතනයයි දහම් නිකේතනයයි පින්බිම දහම් නිකේතනයයි
සෙනයෙන් අප දරුවන් සරසන හෙළ සිරිතට ගරු කරමින් අපමණ ගුණ නැනයෙන් අප දරුවන් සරසන හෙළ සිරිතට ගරු කරමින් අපමණ එනසම දරන් හට නිසි අවදන් දෙන ඥාන ප්‍රභාශ්‍රී ආලෝකය දින දහම් නිකේතනයයි පින්බිම දහම් නිකේතනයයි දහම් නිකේතනයයි පින්බිම දහම් නිකේතනයයි ගෞතම සිරිපා මුනිතුන් දෙසු ලෙස මොක්පුර වෙත අප පාවුස වන්නට ලොව සවුසත හට පොවදන් වීමෙන් දැහැමිලුවක් වෙත අපව රැගෙන යන දහම් නිකේතනයයි පින්බිම දහම් නිකේතනයයි දහම් නිකේතනයයි පින්බිම දහම් නිකේතනයයි දහම් නිකේතනයයි පින්බිම දහම් නිකේතනයයි දහම් නිකේතනයයි පින්බිම දහම් නිකේතනයයි
ගඟක් වීමා ගලන්නම් හිතෙන්නට හැකි නම් සමිඳු ළඟ මලක් වීමා හිතෙන්නම් සොවන්නට හැකි නම් දෙපායුග ගඟක් වීමා ගලන්නම් යෝගේ නිහිරිම වදන්තේරිය සමිඳුගේ මුව අගිනිය සුනේ හදේ පවතින මුතු සිනිඳු බව සමිඳුනේ මට ඔබේ නිරබුනේ හිදෙන්නට හැකි නම් සමිඳු ළඟ මලක් වීමා හිතෙන්නම් දොවන්නට හැකි නම් දෙපායුග ගඟක් වීමා ගලන්නම් දකින්නට ලෝකයේ යහපත සමිඳුමයි මට කියා දුන්නේ නිවෙන්නට මේ සෑම දෙය තුල සමිඳුමයි මට හාර කිව්වේ හිතෙන්නට හැකි නම් සමිඳු ළඟ මලක් වීමා හිතෙන්නම් සොවන්නට හැකි නම් දෙපායුග ගඟක් වීමා ගලන්නම් හිතෙන්නට හැකි නම් සමිඳු ළඟ මලක් වීමා හිතෙන්නම් සොවන්නට හැකි නම් දෙපායුග ගඟක් වීමා ගලන්නම් නියතිත බුදු රශ්මී දහර ලෝකට විහිදෙනවා මහණ සුවඳක් රසන්න පැතිරෙනවා සම්බුදු සිරිපා එවිට ප්‍රබලයෙන් අන්න ගලන් බුදු සමිඳු වදිනවා අන්න ගලන් බුදු සමිඳු වදිනවා සිත නිවිලා යනවා ප්‍රතිරවදින්නට නිතර සිතෙනවා දකින්න රුවම සිත නිවිලා යනවා ප්‍රතිරවදින්නට නිතර සිතෙනවා සාදු සාදු හද
ස්වාමීන් වහන්සේලා දන් වළඳලා එවුනාට පස්සේ පිරිකර පූජා කිරීමයි තිබෙන්නේ. කරුණාකරලා ඒ සඳහා ඉක්මනින් සූදානම් වෙන්න ස්වාමීන් වහන්සේලාට පිරිකර පූජා කිරීම සඳහා පිරිකර පූජා කරන්න එන්න. ඇවිල්ලා පිරිකර පූජා කරන්න බාරගත්ත පිරිකර
Check one. Check one.
පිරිකර පූජා කළ වුණාට පස්සේ සියලු දෙනාම ඇවිල්ලා වාඩි වෙන්න නැවතත් පින් අනුමෝදන් කිරීම සිද්ධ කරන්න තිබෙනවා. නිශ්ශබ්දතාවය අපි බොහොම අගය කරනවා. කරුණාකරලා වාඩි වෙන්න. දැන් පුණ්‍යානුමෝදනාවයි තිබෙන්නේ. Venerable, if you want to speak few words now? අපි තව විනාඩි 15ක් ඇතුළත අපේ කටයුතු අවසන් කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා කලබල වෙන්න එපා. සියලු කටයුතු අවසන් වුණාට පස්සේ දිව ආහාරය පිළිල කරලා තිබෙනවා. දිව ආහාරයත් ලබාගෙන අනිත් කටයුතු සඳහා උදව් උපකාර කරන්න. Yes. It's my duty to introduce Venerable Sir. He, as well as his brother, like me and my brother. They are in the Faulkner Temple, Vietnamese Faulkner Temple, and his brother invited us to come over there when we were hopeless. You know what happened to us when we sold that Berry Road property and we bought a land to build a new temple nearby airport, and we got a lot of difficulties to build that building, and we want to spend a lot of money at that time. So we don't know what to do because we are like a Gandhab, no one to help us. So our secretary, Ismail Vijayanayak, went to that their brother's temple, and they were in Faulkner at that time, and before that they were in Broadmeadows. I can remember that as well. So they told, wherever, don't go anywhere, come to our temple. There's a lot of rooms and a hall that we can give it to you. You do your service as long as you. Just for nearly 6 months we were there. So Sinhala කියමනක් තියෙනවා මිනිස්සු අතර දෙවිවරු ඉන්නවා කියලා. දෙවි කෙනෙක්. You are like a god. Thank you very much, Master, for your help. We never ever forget it. Thank you. Chato, thank you. Thank you so much,
for your invitation for me to be here today to attend the 30 years anniversary of Daham Niketanaya, the Sri Lanka temple in Europe, the northwest of Victoria, Australia. Today, the opportunity for us to look back for 3 decades for the most venerable Katina Santinriya, and I remember the Thero Dhammaloka. He has been with the most venerable Koti, stay at my temple for 5 months in 1998, before he moved to Yuroke temple. So I remember that during the most venerable Koti stay there, we no need to go to the kitchen. So because every day, one family come to Faulkner temple to offer for lunch. So we follow the Koti master, just 1 meal a day. You know, Mahayana monk, we eat 3 meals a day. but since that time, we eat 1 meal a day. And every day, one different family come to offer food. So we ask the Vietnamese family, stay at home. You relax. Yeah. Until most venerable, he moved to Yuroke temple here. Up to now, over 25 years now. So every New Year, we come back to see him. We take a Vietnamese member to visit Sri Lanka temple every New Year. So my brother and my community, congratulations, most venerable Koti. You has been devoted your life to build this temple. Very beautiful temple, very beautiful garden. We love to see Bodhi garden, you know, yeah, Bodhi tree, and stupa, and especially Maitreya Bodhisattva. Yeah, Maitreya Bodhisattva, that is very special statue, and we have seen in Sri Lanka temple. You know, Maitreya Buddha or Maitreya Bodhisattva is bit different if we compare Mahayana and Theravada. And this statue, the master, he get the copy from Tusita. You know, Tusita, yeah, heaven. And Mahayana tradition, we copy the statue from China. So you see big difference. And Vietnamese, remember, we love to see Maitreya Bodhisattva like this statue of Sri Lanka temple in Europe. Yeah, we love to see your garden. Yeah, very beautiful garden for you and your member to design. Very beautiful. And Australian and ethnic member, they happy to come here to relax. And you see, this morning the local government and state government, federal government, they have a very good recommend about the Sri Lanka temple in Victoria. You not only contribute material temple, but especially contribute the mindfulness meditation for Australian community. That is the main purpose for us to contribute for Australian government, for community. So now you look back 3 decades, and this is one of Sri Lanka temples
in Australia. You has been done a lot of job to contribute for Australian society. So once again, on behalf of Vietnamese Buddhist community, we'd like to congratulate your 30th anniversary. Thank you so much. So I had a gift for you. Thank you, Venerable Sir, for your kindness and everything. දැන් අවසාන අධීරයට අපි පැමිණලා තිබෙනවා. කිටි අනුශාසනාවක් අපේ සහෝදර හාමුදුරුවෝ කොළඹ හත බෞද්ධ ආලෝක මහත්මිය ධර්මගෞරව බෞද්ධ ආශ්‍රමාධිපති ආචාර්ය පූජ්‍ය පඬිත් පූජ්‍ය කෝට්ටේ පඤ්ඤේන්ද්‍රිය ස්වාමීන් වහන්සේ විසින් කිටි අනුශාසනාවක් පවත්වලා ඊළඟට පින් අනුමෝදන් කළා මේ කටයුතු අවසන් වෙනවා මහා සංඝරත්නයට ඉක්මනින් විහාරස්ථාන වලට වැඩීම සඳහා. කවුරුත් සාදුකාරයක් දෙන්න පින්වත්නි. මුලසුන්පත් විනායක හාමුදුරන් වහන්සේත් මගේ සහෝදර ස්වාමීන් වහන්සේ ප්‍රධාන වන්දනීය පූජනීය මහා සංඝරත්නයන් අවසරයි. පුණ්‍යානුමෝදනාව සිදු කිරීමට පෙර 30 වසරක් සපිරන මේ මංගල මොහොතේදී මේ විහාරස්ථානයේ සහ උතුරු ඉක්තියාරෝණිය බෞද්ධ සංගමයේ මගින් ශ්‍රී ලාංකික ජනතාවට පමණක් නොවේ සකල විද ලෝකවාසී සෑම කෙනෙකුටම මානසික තෘප්තිය සහ සහනය උදා කර ගැනීම සඳහා මේ පුණ්‍ය භූමිය ඉදිකළ ඊට මඟ පෙන්වූ අනුග්‍රහයක් වූ ඒ වගේම අනුශාසකත්වයේ පිරිනැමූ අපේ සහෝදර ස්වාමීන් වහන්සේටත් උතුරු වික්ටාරුම් බෞද්ධ සංගමේ ඉලධාරී මහත්මීන්ටත් අපේ ධර්මගවේෂී බෞද්ධ ආශ්‍රමය කොළඹ ආශිංසනය සුභාශිංසනය ආදරයෙන් සාදරයෙන් සමාදරයෙන් පළමු කොටම පිරිනමනවා. සංකේතවත් කිරීම සඳහා මම බොහෝම අමාරුවෙන් හොර රහසේ තියාගෙන හිටිය කිසියම් දෙයක් මේ මොහොතේ එළියට අරගෙන ඒක පිරිනමලම මගේ කෙටි පුණ්‍යානුමෝදනාව සිදු කළා. හැම දිනාටම දිවාහාරය ලබා ගැනීමට අවස්ථාව සලසනවා. නැත්නම් බඩගින්නේ හින්දා මාව කන්න පුළුවන්. අපේ ආරක්ෂක නිලධාරී මේක පරික්ෂා කළේයි.
මේ පළකය උතුරු වික්ටෝරියානි බෞද්ධ සංගමයට අපේ ධර්ම ගවේෂී බෞද්ධ ආශ්‍රමයේ පිරිනැමෙනවා. 30 වසරක උතුම් ශාසනික මෙහෙවර අගයමින් හා සුභාශිංසන පිරිනමමින් උතුරු වික්ටෝරියානු බෞද්ධ සංගමය වෙත කොළඹ බෞද්ධාලෝක මාවතේ ධර්ම ගවේෂී බෞද්ධ ආශ්‍රමය මගින් පිරිනම ලබන සුභාශිංසන සිහිවටන පළකය. ලෝසසුන් වැඩවැටුමට සිරන්ජයතු ධර්ම ගවේෂී බෞද්ධ ආශ්‍රමය ශ්‍රී ලංකාව. ඒකම නෝනාටම කියන මේකත් බාරගන්න. හරිද? සාදුකාරයන් අතිවන්දනීය මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වත් මහත්ම මහත්මී අදින් වසර 30කට කලින් මේ භූමිය මඩ වකුරක් ගොවි පොලක් තනකොළ වෙමුණු පිටතිය. යවරුත් 30කට කලින් අද බුදුමැදුරක් චෛත්‍ය රාජානන් වහන්සේ නමක් බෝධීන් වහන්සේ නමක් ධර්මශාලාවක් සංඝවාසයක් ගන්ටාර පුරුණක් මේ සියලුම විහාර අංගයන්ගෙන් සමලංගත මන නන්දනීය සිද්ධාස්ථානයක්. මේක ආශ්චර්යයක්. අවුරුදු 30ක් නෙවෙයි අවුරුදු 300ක වැඩ මෙතන සිටියා තියෙනවා. ඒකට මගේ හදපිරි හෘදයාංගම ස්තුතිය අපේ ධර්මගායී බෞද්ධ ආශ්‍රමයේ සියලුම පින්තුන් පින්තුයන්ගේ ආශිර්වාදය ශ්‍රී ලංකා වාසී බෞද්ධ ජනතාවගේ ආශිර්වාදය මේ වෙලාවේදී මේ සහෝදර ස්වාමීන් වහන්සේටත් උතුරු වික්ටෝරියානු බෞද්ධ සංගමයේ සියලුම සමාජික පින්තුන් පින්තුයන්ටත් බොහොමාදරයෙන් පිරිනමනවා. මගෙන් මේ පන්සලට 아무තු දෙයක් සිදු වුණාද කියලා මම දන්නේ. හැබැයි මම වරින් වර ආවා. එදා මෙදා තුර ඒ දියුණුව මේ තවමත් මට මේ ලෝකයේ දකින්න වරම් දී තිබෙන මේ ඇස් දෙකෙන් මන් දැක නැත්තා. මේ පුණ්‍ය භූමිය හිතින් හඳුනාගත්තා. ඇස් දෙකෙන් දැකගත්තා. හදවතින් සතුටු. 30 සසරක් සපිරන මේ මොහොතේ ඔදවැඩියේ සතුට තව තවත් මගේ ජීවිතයට ශක්තියක් මේක තනි කෙනෙකුගේ ප්‍රාතිහාර්යයක් හැටියට මම දකින්නේ නැහැ. කැප්ටන් වගේම කැප්ටන් සමග ගමන් කරන නැවේ අනිකුත් නාවික භටයන්ගේ සහයෝගය එකා වගේම තිබුණොත් නැව නිරුපද්‍රිතව අවශ්‍ය තැනට ගමන් කරනවා. අපේ සහෝදර ස්වාමීන් වහන්සේගේ නායකත්වයේ සහ මාර්ගෝපදේශකත්වය සහ අනුශාසකත්වය පමණක් නෙවෙයි
එදා මෙදා තුර මේ ස්ථානයේ වෙනුවෙන් යම් කිසි කෙනෙක් එක දහදිය කඳුලක් හරි හෙලවුවා. එක වැලි කැටයක් හරි මෙතෙන්ට ගෙනවිත් දමන්ට දායකත්වය ලබා දෙනවා. එක ඇල්වතුරු වීදුරුවකින් හරි මෙතන වැඩ සිටිය ස්වාමීන් වහන්සේලාට උපකාර උපස්ථාන කළා නම් ඒ හැම දිනාටම අද මේ මොහොතේ මං හිතන්නේ ජීවිතයේ අමරණීය දවසක්. අමරණීය දවසක්. මම අනිද්දා ලංකාවට යනවා. මං අද මගේ ස්වාමීන් වහන්සේට ප්‍රකාශ කරනවා මං ඉන්නේ ඊතරම් යහපත් සෞඛ්‍ය තත්ත්වයකින් නෙවෙයි. මටම තේරෙනවා මම බොහොම ඉක්මනට මේ ලෝකෙ අත්හැරලා යයි. මම දන්නේ ලබන අවුරුද්දේ මම මේ ස්ථානෙට ගියා. මට එහෙම දැනෙනවා. ආවත් නාවත් කොයි හිටියත් හඳුනගන්නේ අවශ්‍යතාවයට මම නැගිටිනවා. කටින පින්කම බොහෝම උසස් චිත්තාකර්ෂණීය ශ්‍රද්ධාව මුහු කරා යන විදිහට සිදුවේ. 11 දෙනෙක් ඒ සඳහා දායකත්වය ලැබුවා. හැමදාම සතුටු වෙනවා. කටින පින්කමක් කරන්න පිනක් තිබුණත් අවස්ථාවක් තිබුණත් පින නැහැ. පින තිබුණත් තැනක්. මං කියන එක තේරුණාද? නමුත් මේ 11 දෙනාටම මේ හැම දෙයක්ම මම දැක්ක එක නංගි කෙනෙක් අඬනවා. කොයා පේන්නේ නැහැ මට. ඉන්නවද දන්නේ. යස් දෙකේ කඳුළු තිබුණා. කොයා? දැන් හිටියේ කට්න සූරු දෙන කවුරුහා කියද නම? ෂා කොයා? පැනලා ගිහලා. කොහොම හරි මේක තමයි කෙනෙක්ගේ හෘදයාංගම. මේ කර්තව්‍ය වෙනුවෙන් තමන් සහභාගීත්වය දක්වවද කියන එකේ සංකේතය. පින කරන හැම කෙනාටම ලැබෙන දෙයක් තියෙනවා, වටිනා දෙයක්. ඒක උදාහරණ කොහොමද දන්නවද කිව්වේ? මේ ලෝකේ අපි හැම කෙනෙක්ම බලාපොරොත්තු වෙන දෙයක්. මොකක්ද? මේ ලෝකේ අපි ඔක්කොම යුද්ධ කරන්නේ, සටන් කරන්නේ, දඟලන්නේ, කෑ ගහන්නේ, හම්බ කරන්නේ, දුවන්නේ, නිදි වරන්නේ ඔක්කොටම සතුට. ජීවිතේ සතුට හොයාගෙන පින කරන මනුෂ්‍යයා ඉද නන්දති පෙච්ච නන්දති. තේරුම හම්දන්නේ නාගාන සතුට. නිරාමිස සතුට. අපේ පන්සලේ කටනේ ගිය මාසේ ගිය සුමානේ ඉරිදා තිබුණා. පින්කම ඉවරෙච්ච හැටිය මං ආවා. පැය එකමාරෙන් අපේ පන්සලේ කටනේ ඉවරයි. බොහොම සරල බොහොම නිහඬ කටනයක් තමයි එදා මෙදා තුර නම් අපේ පන්සලේ සිදුවේ. පස් තමයි දානෙ පුදු කළා, බණ කිව්වා, අටමාර වෙනකොට ආපු ඇට තේ දුන්නා. මං කියන්නේ ගේට්ටුව ඇල්ලලා තියෙනවා, කරුණා කරලා යන්න. පැය එකමාරේ කටිනේ ලංකාවේ එක මේක කටිනේ වගේ. ඒ කටනේ පූජා කරපු දායක මහත්මයාගේ නෝනා තමයි පින්කම බාරගත්තේ. එතුමිය තමන් බාරගත්තේ මහා උදාර පින්කම තමන්ගේ ජීවිත කාලයේදී සම්පූර්ණ කරන්න බැරි බලාපොරොත්තු නැති වෙලාවක මරණයටපත් වුණා. හැබැයි මැරෙන්න මොහොතකට කලින් මහත්තයර පුතාලා දෙන්නනේ කතා කරලා කිව්වලු ධර්මගවීෂී කටිනිය මන්නටත් ඔය පුංජනා කරන්නේ කියලා. බොහොම ශ්‍රද්ධාවෙන් පුංජනා පින්කම කළා. පින්කම සිදු වෙන වෙලාවේ අර මහත්තයා පිරිමියෙක්
කේසින් අඬන්නේ මන් දන්නේ කාන්තාව කොහෙත්ම අඬනවා දකින්න අමාරුයි අඬනවා බැරි මට හැබැයි එක කඳුලයි ඒ කඳුලේ තියෙනවා පිරිමි දහසක් අඬපු කඳුළු වල පිරිමි දහසක් අඬපු කඳුළු වල පිරිමි ලක්ෂයක් අඬපු කඳුළු වලට වඩා ලොකු කතාවක් එක කඳුලක ගැහැණියකගේ එක සිනහවක තියෙනවා පිරිමින් ලක්ෂයකට වඩා තමන්ගේ සිනහවෙන් ප්‍රකාශ කළාට වඩා ඉතාමත් ගැඹුරු මානසිකත්වය පෙරටැරි වෙච්ච බණක්. ඒකයි ගැහැණියගේ පිරිමිගේ අතර මේ මහත්ය ඇඬුවා. පින්කම් විරලා කාමරට මම හඳුනේ මට නෝන මතක් වුණා. මේක තමයි ප්‍රේමය ආදරය. අමුසෙමිය නෝනල මහත්තු සෙමියයි පිරිමි අතර තියෙන අන්‍යෝන්‍ය සම්බන්ධය. එයාට තිබුණා නෝනමලා මාස 8ක් ගියා මොන එකකටද මම මේ පින්කම කරන්නේ. එහෙම කලේ නෑ. තමන්ට අන්තිම වරට මේ ලෝකෙන් සමුගන්න වෙලාවේදී කිව්වා අනේ මේක කරන්න කියලා. ඒක කළා. මේ හැමදෙනාම සතුටු වෙන්න මේ 11 දෙනා. මෙතන නැතුව ඇති අනිත් අය. අද මේ කරපු පින්කම ඔබට ජීවිත කාලය පුරාම මතක් වෙන හැම මොහොතකම සතුටක් නිසා දුකක් නෑ. ප්‍රීතියක් නිසා අස්තුටක් නෑ. කවදාවත් පිළුණු වෙන්නේ නෑ. මට ලැබිලා තිබෙන කාලය මිනිත්තු 10යි. මම දන්නේ ඉතිරි ගත්තද කියලා. කතා ඇති. හොඳ පින්කමක්, ලස්සන පින්කමක්. අවස්ථා දෙකක් එකට සම්බන්ධ කරගෙන කරපු මහ පින්කමක්. හැම කෙනාම සතුටු වෙන්න. ජීවිතේ තමා කරගත්තු පරම දුර්ලභම පින්කම සම්බන්ධ වුණා. දරුවෙක් ශාසනයට පූජා කළාට ලැබෙන පින්කම තමයි 1 2 දරුවෙක් ඉන්නවා නම් ඊළඟ සැරේ පූජා කරන්න ශාසනයට එතකොට එකට යන්න ඕන. දෙකට මේක සතුට වෙන්නේ. කැපකල මුදල වියදම් කළ මුදල නෙමෙයි. ඒ විතරටත් වඩා සතුට කරගන්න. මේ පන්සල පටන් ගන්න මේ පන්සලේ කටයුතු මේ තත්ත්වයට පත් කරන්න උදව් කරලා උපකාර කරලා පිළිදෙලා සහභාගී වෙලා ශ්‍රමයේ දායකත්වයේ කඳුල දහඩිය හැම දෙයක්ම කැප කරපු සියලු දෙනාටම අවුවද වැස්සද පින්නද රැද දවල් තුන වල කටයුතු කර සියලු දෙනාට ජීවත් හිත ජීවත් හැම දෙනාටම මේ මහානනීය පින්කමේ උතුම් පුණ්‍ය ශක්තිය හැම දිනාටම පරම සාන්ත නිවන් සුව ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ආරම්භක අවස්ථාවේ අපිට මතකයි. ලස්සන මල් පොකුරු වගේ ගල් මුල් වෙදිච්ච අවස්ථාව. ඒ ගල් මුල් ඒ චෝදනා ඒ නින්දා ඒ අපවාද කර සෑම දිනකටම අපරස් කරගත්තා වූ පින් ලැබේවා. මේ ස්ථානයට දායකත්වයේ අද පිරිනමන අයට වඩා එදා දොස් කියපු බැනපු චෝදනා කරපු නින්දා කරපු අයට වඩාත් පින් දෙන්න. ඒක තමයි පන්නරය. ඒක තමයි ශක්තිය. ඒක තමයි බලය. ඔබ වඩාත් මට දොස් කියන්න. මම වඩාත් ඔබට ප්‍රේම කරනවා. ඔබ වඩාත් මට නින්දා කරන්න. මම වඩාත් ඔබට ආදරය කරනවා. ඔබ වඩාත් මාව විවේචනය කරන්න.
මම වඩාත් ඔබට සමීපව ආදරය කරනවා. ආශිර්වාද. මේ හැම දිනාටම සුවපත් භාවයම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මේට වැඩි කියන්නේ ගානෝ හාමුදුරුවෝ තමයි සිග්නල් ලාස්ට් ඕනේ. මට අවස්ථාව දුන්නට මට ආරාධනා කළාට ටිකට් එක සහ ගමන් පාසුකම් සල්ලුවටත් ඒ වගේම කාමරයක් ප්‍රයත්න කළ දුන්නට දුක සැප හොයලා බලුවරත් අනේක වාරයක් පිං කටින සිවුර පවරන්න ගන්නකට අපේ බෙරික් සාක්මුනි සම්බුද්ධ විහාරාධිපති පූජ්‍ය පඬිතුක දිගමඩුලේ විමලානන්ද මහානායක ස්වාමීන් වහන්සේ විසින් කටින සිවුර පවරනවා. පූජනීය මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වත්නි මේ පින්තුන් පින්කම ආරම්භයේ ඊටම ගෞරව සම්ප්‍රයුක්තව වඩම්මගෙන ආපු මේ කටිනේ නාමයෙන් සකස් කරගත් චීවරය මහා සංඝරත්නයන් විසින් පූජා කළා. දැන් ඒක එලෙසින් තියන්න පුළුවන් කමක් නැහැ. මේ සංඝයා විශේෂයි මහා සංඝරත්නයේ අන්දනී මැතිව මේ විහාරස්ථානයේ වස් සමාදන් වෙලා වැඩ වාසය කළා වූ එක ස්වාමීන් වහන්සේ නමකට පවරන්න ඕන පුද්ගලිකකරණය කරන්න ඕන. සංඝයාට පූජා කරන පූජා වස්තුන් අතර මෙහෙම විනය කර්මයකින් පුද්ගලිකකරණය කරන එකම දේ කටිනයයි. මේක බුද්ධ නියමයි. ඒ නිසා මේ විහාරස්ථානයේ වැඩ වාසය කළා වූ ස්වාමීන් වහන්සේලා අතර නායක හමුවන් වහන්සේට අපේ කෝට්ටේ සන්තින්ද්‍රිය නායක මාහිමියන් වහන්සේට මේ චීවරය පැවරීම සිද්ධ කරනවා. හොඳයි කවුරුත් සාවධානව සමන් දෙන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සුනාතු මේ භන්තේ සංඝෝ ඉදං සංඝස්ස කඨින චීවරං uppannං යදි සංඝස්ස පත්ත කල්ලං සංඝෝ ඉමං කඨින චීවරං සන්තින්ද්‍රියස්ස භික්ඛුනෝ දදෙය්‍ය කඨිනං අත්ථරිතුං ඒසා ඤත්ති සුනාතු මේ භන්තේ සංඝෝ ඉදං සංඝස්ස කඨින චීවරං uppannං සංඝෝ ඉමං කඨින චීවරං සන්තින්ද්‍රියස්ස භික්ඛුනෝ දේති කඨිනං අත්ථරිතුං යස්සා යස්මතෝ කමති ඉමස්ස කඨින චීවරස්ස සන්තින්ද්‍රියස්ස භික්ඛුනෝ දානං කඨිනං අත්ථරිතුං සෝතුන්හස්ස යස්සන කමති සෝභාසෙය්‍ය. දින්නං ඉදං සංඝේන කඨින චීවරං සන්තින්ද්‍රියස්ස භික්ඛුනෝ කඨිනං අත්ථරිතුං
කමති සංඝස්ස තස්මා තුන්හි ඒව මේතං ධාරයාමි. සාදු කියනවා. වැඩි වෙලාවක් කාලය ගත කරන්න ඉතාමත් ඉක්මනින් මේ කටයුතු අවසන් වෙනවා. තව විනාඩි 5ක් ඇතුළත කටින පින්කමේ දායකත්වයේ මේ 30 වෙනි අවුරුද්දේ බාරගත් 11 දෙනාගේ නම් මම සඳහන් කළා. නැවත යැත්තු පින්කම ආරම්භ වෙච්ච අවස්ථාවේ සිටන් මේ මොහොත දක්වා මේ කරගත් මහා පින්කම් රාශිය පිළිබඳව හිතන්න. අද මෙතෙන්ට ඔයත් සම්බන්ධ වුණේ මීට 3 මාසයකට කලින් මේ ධර්මශාලාවේ හාමුදුරන් වහන්සේලාට වස් ආරාධනා කරපු නිසා. මේ කාල පරාසය තුල නිරන්තරයෙන් පන්සලට ඇවිල්ලා හාමුදුරන් වහන්සේලාගේ දුක සැප බලලා ඊළඟට බුද්ධ පූජාවටත් අපිත් එක්ක සම්බන්ධ වෙලා පිරිත් අහලා සෑම සතියකට වරක් පැවැත්වූ ධර්ම දේශනාවලට සම්බන්ධ වෙලා මා හිතනවා හුඟක් දේවත්ව ජීවිතයට එකතු කරගත්තා කියලා. ඉතින් හාමුදුරුවෝ මතක් කළා වගේ ගෙදර ගිහිල්ලා කල්පනා කරලා බලලා මේ පින් ටික අපි සාංශාරික ගමන සූපත් කර ගැනීමට අපි එකතු කරගත්තා කියන සතුට ඇති කරගන්න ඉතරයි විශේෂයෙන් මතක් කරන්න තිබෙන්නේ. කඩන පින්කම සාර්ථක කරගන්නට ඔයත් හිටියට පුළුවන් කමක් නැහැ. මහා සංඝරත්නය අපට නොලැබුණා නම් ඒ අනුව මහා සංඝරත්නය වැඩම කළා. අපි කවදාත් ආශ්‍රී නිශ්‍රී කරන දඬුනෝ භාවනා මධ්‍යස්ථානාධිපති නායක ස්වාමීන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නය. බෙරික්සාක් මුනි සම්බුද්ධ විහාරස්ථානයේ විහාරාධිපති ස්වාමීන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නය. කිස්බුරු ධම්මසරණ විහාරස්ථානයේ නායක ස්වාමීන් වහන්සේ නොහිටියත් මාලිකා තනි උපශාන්ත ස්වාමීන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නය. රොක්බෑම් පාරමිතා විහාරස්ථානයේ විහාරාධිපති ස්වාමීන් වහන්සේ නොසිටියත් ඉවෙන්ට වැඩ බලන ස්වාමීන් වහන්සේලා ඇතුළු මහා සංඝරත්නය. දම්සුව අරණ්‍ය සේනාසනාධිපති ඉහළ ගුකරැල්ලේ පාසාදික ස්වාමීන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නය. ඒ වගේම ෆෝක්න වියට්නාම් විහාරස්ථානයේ අපේ හාමුදුරන් වහන්සේලා දෙනම මේ පින්කම සඳහා වැඩම කළා. උන්වහන්සේලා වැඩම කිරීම සඳහා ඒ උදව් උපකාර කර දායක මහතුරුත් මේ වෙලාවේදී මා මේ සිහිපත් කරනවා. විශේෂයෙන් මතක් කරන්නට ඕනේ මේ අවුරුදු දෙක කාල පරාසය තුල අපේ විහාරස්ථානයේ මාත් සමග වැඩ ඉඳලා දායක කාරකාදීන්ගේ අවස්ථාවන් වගේම විහාරස්ථානයේ උන්නතිය සඳහා ඉතිසිතින් කටයුතු කළ අපේ කිරම රත්න ජෝති හාමුදුරන් වහන්සේ අපේ සහෝදර හාමුදුරන් වහන්සේ සමග අනිද්දාට ලංකාවට වැඩම කිරීමට බලාපොරොත්තු වෙනවා. උන්වහන්සේ අපිට දැකපු අනුපම සේවාව අපේ කෘතවේදීව සිහිපත් කරනවා. උන්වහන්සේටත් නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිර ජීවනයේ සැලසේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම අපේ 30 වසරක මේ පුණ්‍ය භූමි වන්දනා කියලා පොඩි වීඩියෝ එකක් අපිට හදලා දුන්නා. ස්වච්ඡාවෙන් සද්භාවෙන් කිසිම මුදලක් අය කරන්නේ නැතුව ජගත්සේ ඉදිරිසිංහ මහත්මයා ඕන කෙනෙකුට මේ වීඩියෝ ක්ලිප් එක බලන්න පුළුවන්. මම හිතන්නේ අපේ පොඩි ස්කෑන් එකක් තියෙනවා එතන හදලා. මොකක්ද ඒක කියන්නේ? QR කෝඩ් එකක් තියෙනවා. මම හිතන්නේ තැන් තැන් වල අලෝල ඇති. ඕන එකට පුළුවන් ඒක ෆොටෝකොපියක් අරගෙන ගිහිල්ලා ගෙදරට ගිහිල්ලා ඒක නැවත බලන්න. අපේ අතීත ඉතිහාසයේ පටන් ගත්ත තැන ඉඳලා මෙතෙන්ට ආපු හැටි අපි බොහොම පුංචි වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා. ජගත් ඉදිරිසිංහ මහත්මයාට අපි ස්තුතිවන්ත වෙනවා මේ වීඩියෝ එක අපිට හදලා දුන්නට. ඒ වගේම මම මතක් කරන්නට ඕනේ විශේෂයෙන් අවුරුදු 30ක අතීත ස්මරණය කරන මේ වෙලාවේ අපි මේ කටයුතු සිද්ධ කරනකොට දවසක් අපි හිතවත් මහත් එක්ක ඇවිල්ලා හාමුදුරනේ අවුරුදු 30යි නේද කියලා. හාමුදුරන්ට සැපද කියලා. මම කොච්චර සැපද අවුරුදු 30ක් වෙනකොට කියලා. මේ කාල පරාසය තුල බැංකුවේම හොඳට ඇති නේද? මම කිව්වා account එක බලපුවම ලක්ෂ ගාණක් මේ අවුරුද්දේ තියෙනවා. ගොඩ නැගිලි. මුලින් තිබුණා ගොඩ නැගිල්ලක්. ඊට පස්සේ තව ගොඩ නැගිල්ලක් හැදුවා.
තට්ටු දිගේ ගොඩනැගිල්ලක් හැදුවා. තව තට්ටු දිගේ ගොඩනැගිල්ලක් හැදුවා මට තට්ටු වෙනකම්. ඔක්කොම කොච්චර දිවේදන් කළ බැලුවත් ලක්ෂ ගානක මුදල් බැංකුවේ තියෙනවා. සම්පත් තියෙනවා. එමය මම කිව්වා. දාවුසෙන් රජුරෝ ළඟට ගිහිල්ලා පුතා අහනවලු හංගපු ධනෙ මොනවද කියලා. කලාවට ගිහලා අත දික් කරලා පෙන්නනවා මේක තමයි මම හම්බ කරගත්ත ධනෙ. ඒ මහත්තයාට මම කිව්වේ මහත්තයෝ මම හම්බ කරගත්ත ධනෙ මේ පන්සල පුරා තියෙනවා. මං හැදුවා ධර්මශාලාවක් මාලිගාවක්. මං හැදුවා දෙමහල් ගොඩනැගිල්ලක් සංඝාවාසයක් හාමුදුරුවෝලන්ට. මං හැදුවා දෙමහල් ගොඩනැගිල්ලක් දායකාරකාදීන්ගේ සියලු උදව් උපකාර ඇතුව දහම් පාසලේ ළමයින්ට අධ්‍යාපනය ලබන්න. පරණ ආවාසිකයේ අබලන් වෙච්ච වෙලාවේදී දායකාරකාදීන් උදව්වට අපි අලුත් ආවාසිකයක් හැදුවා. මේ හැම සතයක්ම මේ මහ පොළොවේ ඉදන් කළා. සහෝදර හාමුදුරුවෝ සාක්ෂි මේ අවුරුදු 30ට මම $1 මම ලංකාවට යවලා නැහැ. හාමුදුරුවන්ටවත් කාටවත් වගේ බැංකුවේ දාන්න කියලා. තාත්තා නැති වෙන්න කලින් තාත්තාට ලැබිච්ච මම දන්නේ මොකක්ද ඒකට කියන්නේ කියලා තාත්තා වැඩ කරපු තැන තාත්තට ලැබුණා පෙන්ෂන් එකක් තිබෙන්නේ නැහැ නේ කාලේ. යම් කිසි දීමනාවක්. තාත්තා ඔය දෙක අපිට ගෙනල්ලා පොඩි හාමුදුරනේ මම ඔබ වහන්සේලා දෙන්නමගේ ගිනවට මේක දානවා. ගිනුමක් කරලා. වයසට ගිය දවසට මිනිස්සුන්ගෙන් බලාපොරොත්තු වෙන්න එපා බේට් ටිකක්වත් ගන්න මේක තියාගන්න. 1994 මම මෙහාට එනකොට මං හාමුදුරන්ට බැංකුවට පොඩි ගාණක් හාමුදුර ළඟ තාමත් තියෙනවා. මේ අවුරුදු 30 ලංකාවට වරින් වර ගියා. කවදාවත් මං හාමුදුරන්ගෙන් ඇහුවේ නැහැ කොච්චර බැංකු පොතේ තියෙනවද කියලා. දුන්නා ඉවරයි. ඉතින් මම සතුටු වෙනවා. හදාගත්ත මාලිගාවල් තියෙනවා. බොහොම ලස්සනට හාමුදුරුවෝ නිදහසින් අපි අවුරුදු 30ක් මිනිස්සුන්ට කරපු සේවය. ඒ නිසා තමයි මේ රමණීය භූමි භාගය. ඒ නිසා තමයි අර විශේෂ අමුතු ඇවිල්ලා යත්තන්ගේ සතුට ප්‍රකාශ කරන්නේ. ඔයත් මේ පන්සලේ කොටස්කාරයෝ. ඒ නිසා $1 හරි මේ සඳහා වියදම් කළා නම් මේ වියදම් කරපු හැමදේම ඊටමත් විනීත භාවයෙන් අපි වියදම් කළා තියෙනවා. ඒ නිසා මරණ වේලාවේදී මට මා හිතනවා අපේ උතුරු වික්ටෝරියානු බෞද්ධ සංගමේ නිලයන්ට සීලම දායකකාරකාදීන්ට සතුටින් පුළුවන්. අපි යම් කිසි මුදලක් විහාරස්ථානයේ වෙනුවෙන් පිරිනමනවා. ඒ සීලම මුදල් සඳහා ලොකු සේවාවක් අප සිද්ධ කළා තියෙනවා. මා සතුටු වෙනාද මේ වෙලාවේදී. අපි ග්ලෙන් රෝයි පුංචි ගෙදර මේ පන්සල පටන් ගන්නකොට මහල් නෝනාල් මහත්මයා අපිට ආරාධනා කරපු වෙලාවේ පේමසිරි හාමුදුරුවෝ මායි ඇවිල්ලා කිව්වා හාමුදුරුවනේ මෙතන අපිට ඉන්න පුළුවන්. අඳන් දෙක තිබ්බහම බහින්ද විතරයි ඉඳ තියෙන්නේ. වසට ආවේ අපි කිව්වා හාමුදුරුවනේ වස් සමාදන් වෙලා අපි හිමින් ගම් රට බලා යමු කියලා. නමුත් මේ අත්තන් ඉල්ලීමක් තිබුණා. ඒ අනුව තමයි උතුරු වික්ටෝරියානු බෞද්ධ සංගමය අපි ආරම්භ කළේ. අවුරුදු 30ක් ගත වෙන තැන ටනී පෙර මහත්තයා ඉන්න පිටිපස්සේ වාඩිලා ටනී මහත්තයා නැගිටින්න පොඩ්ඩ අත්පොඩියක් අපේ පළවෙනි සභාපතිතුමා අර පැත්තෙන් ඉන්නවා දීපා ලබේරත්න මහත්මයා. මෙහා පැත්තෙන් ඉන්නවා දයාම මහත්මයා. මේ ඔක්කොම අපිට පරණ සමාජික උදව් උපකාර කරා. හේමචන්ද්‍ර මහත්තයා තමන්ගේ ගේ මාළනෝනත් එක්ක එකට එකතු වෙලා මොනවාද කියන්නේ? උකස් තිබ්බා. ඒ අපිට තිබ්බ විශ්වාසය. අපි විශ්වාසය කඩගලේ නැහැ. සතුටින් හිමිචන්ද්‍ර මහත්තයා ළමයිගේ අනාගතේ වෙනුවත් මංගේ උගස් තිබ්බේ නැහැ. ශාසනය වෙනුවෙන් මංගේ උගස් තිබ්බා. අද මේ පුණ්‍ය භූමිය නිසා එදා 14යි අපිට
ග්ලෙන්රොයි බෝඩ් එකේ දානේ අවශ්‍යතාවයේ දැන්වීම දානකොට ඇඟිලි අතේ පස් දෙනයි නම් ලියලා අපි පටන් ගත්තා. පන්සල පටන්ගෙන යනකොට හාමුදුරුවෝ කිව්වා වගේ තරක් දියුණු වෙනකොට සමහර අය එනවා. නොයිකුත් ආකාරයෙන් විස්මාවක්. මේ විස්වාගෙන ආපු අය හිටියා. අපිට ගල් මුල් ගැහුවා. සමහර අය කිව්වා අපි හාමුදුරුවෝ හතර දිනට යනවා. තාමත් මම කකුල් දෙකෙන් හිටගෙන ඉන්නවා. එයත් වෙනවා. ගිවිසක් දවසක් ඇවිල්ලා මූණ වහගෙන මම අඳුරගත්තා. මම ගිහින් කිව්වා මූණ වහගෙන ආවත් මම අඳුරනවා මිනිස්සු. දොර ඇරලා තියෙනවා මං කියලා තියෙනවා. කමක් නැහැ. මේ දොර ඇරලා තියෙන්නේ හැම කෙනෙකුටම. ඒ ශායින් වනින් අපිට නෙවෙයි ඕගලන්ගේ දරුවෝ. අද මේ පන්සල මුල් කරගෙන හැදෙන දරුවෝ මං ආඩම්බරයි. අපේ දහම් පාසලේ දරුවෝ මෙතන හිටියා. මං ආඩම්බරයි. අපේ පන්සල ග්‍රැන්ඩෝයි පටන් ගන්නකොට පුංචි දරුවෙක් හැටියට මගේ ඇඳට ගෙනලා දැම්ම ඒ දරුවා වසන්ත මහත්තයාගේ පුතා. පුංචි දරුවෙක්. අන්නනකොට මං කිව්වා දාන්න තැනක් නැහැ ගිහින් ඇඳට දාන්න. කොල්ල ඇඳේ නිදාගන්න. අද වෛද්‍යවරයෙක්. මම සතුටුයි. ඒ වගේම බෙරි රෝඩ් එකේ අපි අධ්‍යාපනයේ පන්සල පටන් ගත්ත කාලේ අධ්‍යාපනයේ ලැබපු නංගි කෙනෙක් රසිකා අදත් අපේ දහම් පාසලේ ආචාර්ය මණ්ඩලෙ උගන්වන අවුරුදු 30ක් ඒ අපි ගැන තිබිච්ච විශ්වාසය. ඒ නිසා මරුණාම කෙනෙකුට කියනවා happy journey. මටත් happy journey. මං අරගෙන යන දේවල් සතපහක් නෙවෙයි මිනිස්සු මගේ අම්මා නැති වෙන වෙලාවේ මං අදත් කනගාටු වෙනවා. රුපියල් 10යි මගේ අතේ තිබ්බේ. රුපියල් 10යි. අම්මට බේත් ටිකක් දෙන්න මට විදිහක් තිබ්බේ. හැබැයි මම අම්මට කිව්වේ අම්මේ මම ළඟ සල්ලි නැතුණාට මං හම්බ කිරුවා මිනිස්සු. අම්මට ලේවන වෙලා තිබුණා. එන්දිරිනිටි දාලා තිබ්බා. ඒ වගේම කලබලකාරී කිසි කෙනෙක් දොඩ බහින්න බෑ. කවුරුවත් එන්නේ නැහැ. හාමුදුරන්ට මං කිව්වා පුංචි දැන්වීමක් කියලා පත්‍රේ දාන්න. කෝට්ටේ සන්තින්ද්‍රි හාමුදුරුවෝ පඤ්ඤේන්ද්‍රි හාමුදුරන්ගේ මෑණියන්ට මේ වර්ගයේ ලියවන වෙලා තියෙනවා කැමති කෙනෙක් ඇවිල්ලා ඉදිරිපත් වෙන්න කියලා. පැය දෙකක් ඇතුළත විශාල පිරිසක් ස්පිරිතාලට අම්මට ලේ දෙන්න. සල්ලි වලට නෙමේ මනුස්සකම. එක නෝනා කෙනෙක් ඇවිල්ලා මට අතට රුපියල් 1000ක් දීලා කිව්වා හාමුදුරුවනේ මට ලේ දෙන්න බෑ මේ 1000 තියාගෙන අම්මට බේත් පොට ගන්න. අද මං සතුටුයි. හම්බ කරගත්ත දේ මේ පේන්නේ ඔබට. ඒ නිසා මේ හැම වැලියටයක් ගන්න ඔබගේ දාඩිය මාංශය. ඔබ අපට උදව් නොකළා නම් සමහර ඇත්තෝ එදා අපිට ගල් මුල් ගැහුවේ නැත්තම් මං හිතන්නේ මේ පුණ්‍ය භූමියේ මෙහිම නෙවෙයි. පන්සලක් මාලන උනත් එල් මහත්තයාට ආරාධනා නොකළා නම් දහම් නිකේතනයක් නෙවෙයි. ඒ නිසා පන්සල එක ඉල්ලීමක් කරලා පන්සල රැකගන්න. හාමුදුරුවෝ කිව්වා වගේ හාමුදුරන්ට වැඩි අවුරුදු දෙකක් දැම්මා වයසයි. හාමුදුරුවෝ කිව්වා මට ලබන අවුරුදු දෙකක් ඉන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ කියලා. එහෙනම් හාමුදුරන්ට වැඩි කාලෙක මම යන්න ඕනේ. මම ගියා මේ පන්සල තියෙන්න ඕනේ. ඒ නිසා මේ පන්සල රැක ගන්නට අනාගත පරපුර මේ අද දායකත්වය ලැබුව හැම දෙනාගේමත් අපි දන්නේ කිනාගේ දරුවෝ මේකට සහභාගී වෙන්නේ ඒකයි. ඉන්න දරුවනේ මේ ආයතන ඔබගේ බාර අරගෙන කරන්නේ. බාණ්ඩකෝ අපිට අභිමානයක් නෙවෙයි දාරැත්තු ඇවිල්ලා මේ කතා කරනකොට පන්සල ගැන බුද්ධ ආගමෙන් අපේකම ගැන අපි දුක් විඳා මහන්සි ඒ මහන්සි ප්‍රතිඵල හැම දිනාටම පින් සිදේවා කියන මේ ප්‍රාර්ථනාවයි තිබෙන්නේ. වැඩමවදාළ මහා සංඝරත්නයට සහ සම්බුද්ධ වන ලෝක උගඩ හැම දිනාටම
තුන්රුවන්ගේ අනන්ත ගුණ බලමමින් සිත සාන්තිය යහපත වේවා. අපි මේ සිද්ධ කරගත් සිළුපින් අපේ භවාන්තරගත මව්වරු පියවරු ඒ වගේම සමාජිකාවන් ඇතුළු ඔබ නමින් මේ පරිලෝකීය සිළු ඥාතීන්ට මේ පින් ලැබේවා. සසර කිසිම භවයක සාපිපාසාදී දුක් නොවේවා. සිත සාන්තිය සැලසේවා. නිවන් අවබෝධ කරගන්නට මේ පින් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරගෙන අපි පින්දමු. ඉදන් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදන් මේ ඥාතිනං හෝතු අද 10න් පස්සේ දේශගුණේ ටිකක් බොහොම සරයි කියලා අපිට දැනුම් දීලා තිබෙනවා. යහපත් දේශගුණ. කර්ණ සිවුරෝලි දිසේ තියෙනකොට යන්තම් පොඩක් වැටුණා. මම බෝධිය ළඟට පැත්තට ගිහිල්ලා මම මොකද්ද මේ වෙන්නේ? ලස්සන දේශගුණයක් අපිට තියෙනවා. හැමදාම අපට ආශිර්වාදී ස්වභාව ධර්ම ලැබුණා. අදත් ඒ ආශිර්වාදී තියෙනවා. පින් ගන්න දෙවියෝ සතුටින් මේ පින් අනුමෝදන් වේවා. මේ ස්ථානයේ සුරකින්න ඔබ වහන්සේලාගේ ආශිර්වාදයේ ඇල්ම බැල්ම පූජනීය මහා සංඝරත්නයටත් මේ හැම දිනාටමත් ලැබේවා. නිවනින් සැනසීවා කියලා ප්‍රාර්ථනා කරගෙන අපි දෙවියන්ට පින් දෙමු. ආකාසට්ටා ච බුම්මට්ටා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහි පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්. සියලු පින් අපි හැම දිනාටම උතුම් නිවන් අවබෝධයේ පිණිසම හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තිරුවන් සරණ ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. සබ්බීතියෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වං සුඛී දීඝායුකෝ භව භව සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන භවන්තු තේ සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ සබ්බ සංඝානු සදා සොත්ති භවන්තු තේ අභිවාදන සීලිස්ස නිච්ඡන් වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේව අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු. පින්කමේ කටයුතු මෙයින් අවසන් වෙනවා. ඒ ස්වාමීන් වහන්සේලාගේ පිරිකර මං හිතනවා වාහන වලට දාන්න ඇති කියලා. කරුණා කළා ගිහිලා ආහාර ටික අනුභව කළා. සුද්ධ පවිත්‍ර කර ගැනීම කටයුතු සඳහා හැමදෙනාම නැවත ඇවිල්ලා අපිට සහභාගී වෙනවා. ස්වාමීන් වහන්සේ තව විනාඩි 5ක් අපිට අවසරයි ස්වාමීන් වහන්සේ. කටයුතු නිමීමට පෙර සුළු පහේ පොඩි ඇගීමක් කරන්න බලාපොරොත්තු වෙනවා. 30 වසරක් අප වෙනුවෙන් කැප කළ සේවය උදෙසා උතුරු වික්ටෝරියානු බෞද්ධ සංගමයෙන් ඉතා සුළුවෙන් ඕ වේවා කියලා අපිට ඔබ වහන්සේගේ කටයුතු ඇගීමක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වෙනුවෙන් මේ ගාමිණී ආරාධනා කරනවා ඒ ගැන සඳහනක් කරන්න. ගාමිණී most venerable Mahasangha, distinguished guest, the committee management, members and dear friends. With deep gratitude, respect and honor, I wish to address you all on this special occasion, 30 years of temple. Venerable Kote Mahasangha Sanchindriya Thero, it has been an incredible blessing for us to have you here as the founder and the chief incumbent of Daham Niketanaya. We could not thank you enough for the empathy, charisma and undeniable dedication. We deeply respect your wisdom, strong willpower, and exceptional leadership. Since our humble beginning, you have been guiding us on the journey as the most respectful leader who has a powerful insight for the future. Under your guidance and direction, we have flourished as the North Victorian Buddhist Association. We are so pleased with your precise service and the temple
temple service to our temple, the Sri Lankan community, and most importantly, the entire society. Venerable Thero, over the past years, though not on purpose, we might have caused you many disappointments, could have hurt your feelings as well. For all that, we sincerely offer you our heartless apologies. We wish to give you our word of honor to take greater care of your health and well-being in years to come. We also promise to give you our best possible assistance and support to carry on with your noble missions and services. Venerable Thero, each year we have been presenting you with some kind of elegant souvenirs to symbolize those occasions, but this year, with our deep gratitude, love and respect, we thought of paying our tribute and respect to you with a special gift that you will be incredibly proud for years to come. Thank you. I would like to invite our Secretary Mala and the President Arosh and the members to present this special gift. මම සඳහන් කරන්න කැමතියි අපි මොකද්ද මේ ලොකු හඳුරන් වහන්සේට ප්‍රදාන කරන්න කියලා. ලොකු හඳුරන් වහන්සේගේ නමින් දරුවන් 5 දෙනෙක්ගේ අධ්‍යාපනය සඳහා අවුරුදු 2කට අවුරුදු 5කට සමානයි. අවුරුදු 5කට දරුවන් 5 දෙනෙක්ට ඉගෙනීමට ලංකාවේ ධර්මපාල විද්‍යාලයේ දරුවන් 5 දෙනෙක්ට ඉගෙනීමට අනුග්‍රහය දක්වනවා ලොකු හඳුරන් වහන්සේගේ නමින්. දරුවන් 5 දෙනෙක් ඔයත් බණ කියලා පාන්සුගලට ගිහිල්ලා දානට ගිහිල්ලා මට ලැබෙන මුදලින් පදවියේ කාවන්තිස්සපුර පහුගිය අවුරුද්දේ බුදුමැදුරක් හදලා මම පූජා කෙරුවා. ඔයත් මට දෙන්න මුදලින්. අවසාන වශයෙන් මම තීරණය කළා මේ ශරීරයත් කාට හරි දෙන්න උනායි කියලා. ගිය මාසේ මේ ශරීරයේ අවයව ඕගන් ඩෝනර් හැටියට මම රෙජිස්ටර් වෙලා තියෙනවා. මම මගේ අවසාන දීවිල්ලත් මම දීලා තියෙනවා. ඊට අනිද්ද සමිතිය රැස් වෙනකොට සමිතිය ඉදිරිපත් කරනවා මේක තමයි මගේ අවසාන කැමැත්ත. හැම දිනාටම තිරුවන් සරණයි. දිවාහාරය ගන්න ඊට පස්සේ මේ ටික අස්පරස් කරගන්න උදව් කරන්න පින් සිදුවේ. Pilih kandungan
Namo Piya